අද අපි මේ වීඩියෝ එකෙන් කරන්නේ ආංශ විද්‍යාවේ ගුරුත්ව කේන්ද්‍රය කියන කොටස. හරි අපි දැන් කලින් වීඩියෝ එකෙන් කතා කරා බල ගූර්ණ කතා කරා. ඊට කලින් වීඩියෝ එකේ අවසාන වීඩියෝ එකේ කරේ බල සම්පූර්ණතාවය. දැන් මේ වස්තුවක මොකක්ද මේ ගුරුත්ව කේන්ද්‍රය නැත්නම් ස්කන්ධ කේන්ද්‍රය කියලා හේකුත් තියෙනවා. අපි දැන් මේ ගැන කතා කරන්නේ ගුරුත්ව කේන්ද්‍රය. දැන් ඕනම වස්තුවක් ළමයි ගත්තොත් එයාගේ බරක් තියෙනවනේ ස්කන්ධයක් තියෙන ඕනම වස්තුවක් ගත්තාම මේ ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රයක තිබ්බහමනේ ගුරුත්වයට අහු වෙන්න ස්කන්ධයක් තිබ්බහම එයාගේ බරක් ඇති වෙනවා. දැන් අභ්‍යවකාශයට අරන් ගියොත් නම් බරක් එන්නේ නැහැ. හරි? ඒකින්ද මතක තියාගන්න ගුරුත්වාකර්ෂණ ස්කන්ධ ගත්තොත් ඔය බර කියන එකනේ. ඒක වෙනස් වෙනවා වස්තුවේ ඒ වස්තුව තියලා තියෙන ස්ථානයේ ගුරුත්වජ තරණය මත. දැන් අපි මේ හරිය ගණන් හදද්දි ගන්නේ ගුරුත්ව තරණය 10 කියලානේ. දැන් වස්තුවක් අපි හඳර අරන් ගියොත් එහෙම ගුරුත්ව තරණය අඩුයි. ඒකෙන්ද මේ වස්තුවේ බර අඩු වෙනවා. ස්කන්ධය වෙනස් වෙන්නේ නැහැ. නේ? ස්කන්ධය. බ්‍රහස්පති ග්‍රහලෝකයට අරන් ගියොත් එහෙම මේ කී ගුණයක්ද? 16 ගුණයක් වගේ එනවා අපේ පෘථිවි ගුරුත්ව තරණය වගේ. 160ක් විතර එනවා. සෑහෙන බරක් තියෙනවා එතකොට. ඒ වගේ තමයි දැන් මේ වස්තුවක් ගත්තාම ඕනම වස්තුවක් හැදලා තියෙන මේ විශ්වයේ තියෙන ඕනම වස්තුවක් හැදලා තියෙන්නේ අංශු වලින්. චූටි අංශු නේ? චූටි අංශු වලින්. ඒතර අපි ගත්තොත් මේ වගේ වස්තුවක් එන්න වස්තුව. මේකේ අංශු ඉතා විශාල සංඛ්‍යාවක් තියෙනවානේ. මම අංශු කිහිපයක් ලොකුවට මාක් කරන්න. හරි ඔය වගේ අංශු විශාල සංඛ්‍යාවක් තියෙනවා. හරිද මේ හැම අංශුවකම බරවල. දැන් මේ හරි ගුරුත්වජ තරණේ G නම් මේ ලක්ෂීය නැත්නම් මේ අංශු වල ස්කන්ධ සිම්පල් M නම්. හරි මේ හැම අංශුවකම අපි ලකුණු කරොත් බර සිරස්ස පහළට නේ මම. සිරස්ස පහළට බර. හරි මේ හැම අංශුවකම අපිට බර ලකුණු කරන්න පුළුවන් නෝ. ඒතර මේ බලනේ බලන දින බර කියන්නේ බලයන්නේ මේ හැම ලක්ෂීය මේ වස්තුවේ දින හැම ලක්ෂීය ස්කන්ධයකම නේ සිම්පල් M එකකින් වන අංශුවකම මේ බරවල් ටික අපි ගත්තොත් සමාන්තර බල දෙන්නේ. මේ ඔක්කොම සමාන්තර බලනේ. මේ සමාන්තර බල සෙට් එකේ සංප්‍රයුක්ත බලයේ ක්‍රියාත්මක වන තැනක් තියෙනවානේ. ඒ කියන්නේ වස්තුවේ මුළු බරනේ. හරි වස්තුවේ මුළු ස්කන්ධයෙන් නම් අපිට ලිව්ව හැකි මෙන්න මේ වගේ තැනකින් තමයි අපි කියනවා වස්තුවේ බර. ඒ කියන්නේ මේ බල සෙට් එකේ ළමයි සංප්‍රයුක්ත බලය. හරි සංප්‍රයුක්ත බලය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ mg ඒවා ඔක්කොගේම එකතුව. ඔක්කොම පහළටනේ නේ කැපිටල් mg. මෙන්න මේ සංප්‍රයුක්ත බලයේ ක්‍රියාත්මක වන ස්ථානයට අපි කියනවා ගුරුත්ව කේන්ද්‍රය. ඒක අපි කැපිටල් G වලින් අංකණය කරන්නේ. හරි වස්තුවක ගුරුත්ව කේන්ද්‍රය කැපිටල් අර බල පූර්ණෙත් අංකණය කරනවා G වලින්. ගුරුත්ව කේන්ද්‍රයත් කැපිටල් G වලින් අංකණය කරනවා. පැහැදිලිද? හරි ඔය වගේ ඕනම වස්තුවක ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ ඒ වස්තුව හැදිලා තියෙන කුඩා අංශුන්ගේ බරවල් අපි ඔහොම ලකුණු කරන් ගියොත් මම මේ කීපේ ලකුණු කරේ. හරි මේකේ විශාල ප්‍රමාණයක් කොහොම ලකුණු කරන්න පුළුවන්. mg ඒවා ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ සෙට් එකේ සංප්‍රයුක්ත බලය තමයි මේ වස්තුවක මුළු බර ලෙස ගන්නෙ. ඒ බර මුළු බර ඒ සංප්‍රයුක්ත බලයේ ක්‍රියාත්මක වන තැනක් තියෙනවානේ ක්‍රියා ලක්ෂ්‍ය ක්‍රියා රේඛාව පටන් ගන්න තැන නේ. අන්න එතන අපි හඳුන්වනවා ගුරුත්ව කේන්ද්‍රය කියලා. ඊට පස්සේ වස්තුවක ස්කන්ධ කේන්ද්‍රය කියලා කියන්නේ ළමයි මේ වස්තුවේ තියෙන ස්කන්ධය කිසියම් තැනකට අපි සලකනවා ඒක රාශිය වෙලා තියෙනවා කියලා. ඕනම වස්තුවක ස්කන්ධය කිසියම් ලක්ෂයකට නේ ඒක රාශිය වෙලා තියෙනවා කියලා ගන්නවා. ඒ ලක්ෂයට අපි කියනවා ස්කන්ධ කේන්ද්‍රය කියලා. ඉතින් අපි සාමාන්‍ය උසස් පෙළ මට්ටමේ ළමයි ඉගෙන ගද්දී වස්තුවක ස්කන්ධ කේන්ද්‍රයයි ගුරුත්ව කේන්ද්‍රයයි එකම තැන තියෙනවා කියලා තමයි සලකන්නේ. හැබැයි එහෙම නොවන අවස්ථාවක් තියෙනවා. අපි ඒව ගැන අධ්‍යයනය කරන්නේ නැහැ. හරි. සාමාන්‍ය කුඩා වස්තුවක් ගත්තොත් හරිද? මේ ස්කන්ධ කේන්ද්‍රයයි ගුරුත්ව කේන්ද්‍රයයි එකම තැන තියෙනවා කියලා සලකනවා. හරි. ඔය විශාල ගොඩක් ලොකු වස්තු ගත්තාම මොකද මේ ගුරුත්ව තරණය ළමයි දැන් හැමතැනම මේ චීවලගේ එකම අගේ වෙන්නේ නැහැ. දැන් පොඩි වස්තුවක් ගත්තොත් නම් මේ හරියටත් G එකමයි මේ හරියට G එකමයි මේ හරියට G එකමයි. ලොකු විශාල වස්තුවක් ගත්තොත් මොකද වෙන්නේ? හරි ලොකු විශාල වස්තුවක් ගත්තොත් දැන් අපි ගන්නවා හිමාලය කන්ද. හරි එවරස්. එතකොට හිමාල කන්දේ පහළ හරියේ තියෙන ගුරුත්ව තරණ නෙමෙයි හිමාල කන්දේ මුදුනේ ගුරුත්ව තරණ අඩුයිනේ. එතකොට උඩ තියෙන කන්දේ උඩ තියෙන අංශුවක බරයි. කන්දේ උඩ තියෙන අංශුවක බරයි. හරිද? කන්දේ පහළ තියෙන අංශුවක බරයි ස්කන්ධ සමාන වුණාට අංශු වල බරවල් පොඩ්ඩක් වෙනස් වීමක් වෙනවානේ. තේරෙනවද? බරවල් වෙනස් වුණාම ළමයි අර ස්කන්ධ කේන්ද්‍රයයි ගුරුත්ව කේන්ද්‍රයයි එක තැනකට සෙට් වෙන්නේ නැහැ එතකොට. ස්කන්ධ කේන්ද්‍රය මේ වගේ තැනක වෙලා ගුරුත්ව කේන්ද්‍රය මේ වගේ තැනකට යන්න පුළුවන්. හරි? එතකොට අපි සාමාන්‍ය ළමයි වස්තුවක් ගත්තොත් මේ ගුරුත්ව කේන්ද්‍රය මතක තියාගන්න අර වස්තුන්ගේ මේ වස්තුවක් ගත්තාම හැදිලා තියෙන කුඩා අංශුන්ගේ මුළු බර ක්‍රියාත්මක වන තැන තමයි එම වස්තුවේ ගුරුත්ව කේන්ද්‍රය ලෙස හඳුන්වන්නේ. එතකොට දැන් ළමයි දෘඩ වස්තුවක් ගත්තොත් දැන් මේ වස්තුව ළමයි දැන් මෙහෙම තියෙද්දි මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රයක් තමයි මෙයාගේ මුළු බර අපිට ඒක හෙව්වේ හැකිනේ
මම නිකන් මේක කොහොම සමතුලිතව තියදී බැලුවේ ඇයිනේ. හරි මෙහෙම සමතුලිතව තියාගන්න පුළුවන් තරක් වෙනව නෙමෙයි. හරි. අන්න එතනින් තමයි ගුරුත්ව කේන්ද්‍රය. ඒ කියන්නේ ඒ ඔස්සේ තමයි තියෙන්නේ. එහෙනම් ගුරුත්ව කේන්ද්‍රයෙන් පහළටනේ බල ක්‍රියාත්මක වෙන්නේ. ඒ බලට සමාන බලයක් මම මේ ඇඟිල්ලෙන් උඩට අභිලම්බ ප්‍රතික්‍රියා බලයක් දීලා ඔහොම සමතුලිතව තියන් ඉන්නවා. ඉතින් මේ ඔස්සේ තමයි ගුරුත්ව කේන්ද්‍රය මේක මැද ඇත්තේ. හරි. ඒ කියන්නේ මේ පෑනේ හරි මැද පහළට ක්‍රියාත්මක වෙනවා බලයේ මුළු බර. ඉතින් මේ අංශු වලින් ඇතිවන මුළු බර තමයි මැදින් ක්‍රියාත්මක වෙන්නේ. එතන තමයි ගුරුත්ව කේන්ද්‍රය. ඒ බලයට සමාන බලයක් මම ඇඟිල්ලෙන් දීලා මෙහෙම සමතුලිතව තියන් ඉන්නවා. පැහැදිලිද? දැන් මේ වගේ පොඩි වස්තුවකට ගුරුත්ව කේන්ද්‍රයයි ස්කන්ධ කේන්ද්‍රයයි එකම තැන කියලා ගන්න පුළුවන්. හරි ගැටලුවක් නැහැ. හොඳයි. ඉතින් මේක දැන් අපිට ඕන කාටද ඕන මෙහෙම සම්බන්ධයක් ලියන්නත් පුළුවන්. මේ වස්තුවේ මුළු බර සමානයි. මේ සම්ප්‍රයුක්ත බලය නෙමෙයි. මේ එක් බලවල හරි සිම්පල් mg දන කොහොම හරි අන්තිමට සිම්පල් mg මේ පද n ගානක් වෙනවනේ. සිම්පල් mg ඕනේ. හරි ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. හරි. ඊට පස්සේ දැන් ළමයි අපිට වැදගත් එක වස්තු වල අපිට ගුරුත්ව කේන්ද්‍ර තමයි හොයන්න තියෙන්නේ. හරි. එක වස්තු වල ගුරුත්ව කේන්ද්‍ර පිහින්න ස්ථාන අපිට වැදගත් වෙනවා. හරි. දැන් ඊට පස්සේ මේ වස්තු වල දැන් දෘඩ වස්තුවක් ගත්තොත් දැන් මේ පෑනේ ගුරුත්ව කේන්ද්‍රය කිසියම් තැනක තියෙනවනේ. මේ පෑනේ මෙහෙම තිබ්බත් වෙන තැනක අරන් ගිහලා තිබ්බත් ගුරුත්ව කේන්ද්‍රයේ තියෙන තැන වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අවකාශය තියෙන තැන නෙමෙයි මේ වස්තුවේ දැන් කිසියම් තැනක ගුරුත්ව කේන්ද්‍රය තියෙනවනේ. මුළු බර මේ වස්තුවේ මුළු බර ක්‍රියා කරන ලක්ෂයක් මේක ඇතුලේ මැද තියෙනවනේ. මේ G කැපිටල් G ලක්ෂය මේ ගුරුත්ව කේන්ද්‍රයේ ඒ ලක්ෂය ළමයි පෑන සිරස්ස තිබ්බත් වස්තුව මෙහෙම තිබ්බත් පෙරලා තිබ්බත් ඒ තියෙන තැන තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. හරි දෘඩ වස්තුවක ළමයි වස්තුව අවකාශය තුල කොහොම තිබ්බත් හරිද? ගුරුත්ව කේන්ද්‍රයේ වීඩියම් වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මම මේකෙන් කෑල්ලක් ගලවලා ගත්තොත් මොකද වෙන්නේ? දැන් මේ හරිය දිනවා නම් ගුරුත්ව කේන්ද්‍රය මැද කෑල්ල ගැලෙවොත් මොකද වෙන්නේ? දැන් එතන නෙමෙයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. ඇයි ඒ? කෑල්ලක් අහිමි වුණානේ නේ? දැන් පොඩ්ඩක් ගුරුත්ව කේන්ද්‍රයේ වීඩියම් චුට්ටක් වෙනස් වෙනවා. කෑල්ලක් මේක තමයි එකතු කරොත් අලුතෙන් දැන් මේක ආයෙ එකතු කරා නම් කලින් තිබ්බ රැඳ වෙනවා. තව කෑල්ලක් මේක දැමුණා නම් ආයෙ ගුරුත්ව කේන්ද්‍රයේ වීඩියම් චුට්ටක් වෙනස් වෙනවා. නේ? ඒතර එකම වස්තුවක කෑලි ගලවන්න නැතුව හෝ කෑලි එකතු කරන්නේ නැතුව හෝ වස්තුව කොහොම තිබ්බත් ගුරුත්ව කේන්ද්‍රයේ වීඩියම වස්තුවේ එකම තැනක තියෙන්නේ. කෑලි ඉවත් කරොත් ස්කන්ධයන් යමුනොත් ගුරුත්ව කේන්ද්‍රයේ වීඩියම වෙනස් වෙනවා. දෘඩ වස්තුවක. ඊට මුදු වස්තුවක් ගත්තොත් ළමයි. මුදු වස්තුවක්. හරි. එතකොට මේක දැන් ගුරුත්ව කේන්ද්‍රයේ කිසිය මේ ලේන්සුව නේ දර්ශන එකක් නෑ. ලේන්සුවේ ගුරුත්ව කේන්ද්‍රයේ දැන් මේ වෙලාවක මේ මැද කොහෙද තැනක ඇති. කොහොම තියෙන්නේ. මම මේක කොහොම වාක්‍ය කරනවා. දැන් ගුරුත්ව කේන්ද්‍රය තාමත් එතනමද? දැන් මෙහෙම තියෙද්දි හිතන්නකෝ මෙන්න මෙතන ගුරුත්ව කේන්ද්‍රය තිබ්බා කියලා. මැද. දැන් කොහොම වාක්‍ය කරොත් මොකද වෙන්නේ? ගුරුත්ව කේන්ද්‍රය ඈ දැන් එතන නෙමෙයි දින්න ළමයි. දැන් චුට්ටක් ගුරුත්ව කේන්ද්‍රෙ මෙතනින් උඩට එන්න පුළුවන්. මොකද දැන් උඩටත් මේ ස්කන්ධ ආවනේ. නේ? අර ස්කන්ධ ව්‍යාප්තිය යන පැත්තට ගුරුත්ව කේන්ද්‍රයක් නැඹුරු වෙනවා. හරි දැන් අපි ගත්තොත් දැන් මම මෙහෙම ඉති. හරි මගේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? මගේ බර. හරි මගේ බර හිතන්නකො නිව්ටන් ICI කියලා ස්කන්ධ කිලෝග්‍රෑම් 60ක් කියලා නිකන් හිතන්නකො වීලුවට. මගේ බර, ඒ කියන්නේ මගේ අංශු දිනවනේ මේ මාව හැදලා තියෙන අංශු වල බරවල් ටික සිරස්ස පහළටනේ සිම්පල් mg ඔය බල සෙට් එකේ මුළු බර ක්‍රියාත්මක වන තැනක් වෙනවා මගේ කොහෙද? නාභිය අපි නාභිය කියලා තමයි කියන්නේ. හරිද? සාමාන්‍ය මිනිහෙක්ගේ ගුරුත්ව කේන්ද්‍රේ නාභියේදී ඉන්නේ. ඒ කියන්නේ මගේ හරි මෙතනින් අර මොකක් හරි අර මෙතනින් විදගෙන යනවා ඔළුව උඩින් විදිනවා පහළට නේ නාභිය හොයාගන්න පුළුවන් එතකොට. හරි? මගේ මේ මැද හරිය තැනක ගුරුත්ව කේන්ද්‍රය තියෙනවා. මම මෙහෙම ඉද්දි. මම මෙහෙම එළියට දැන් ඔයගොල්ලන්ට එක පේනවත් දන්නේ නැහැ මගේ මේ උඩ හරිය විතර නෙවෙයි ඉන්නේ. මම මෙහෙම හරිය ඔහොම නැමුණොත් දැන් මම සිරස්ව ඉද්දි නම් මගේ ගුරුත්ව කේන්ද්‍රය ඇඟ ඇතුලේ තියෙන්නේ. හරි? දැන් මම දෘඩ වස්තුවක් නෙමෙයි ළමයි මගේ මේ හැඩ වෙනස් වෙනවානේ මම ඔහොම අත්පය හොල්ලාද්දිනේ. හරි මම දැන් මෙහාට අරන් ගියොත් මොකද වෙන්නේ? අර ස්කන්ධ ව්‍යාප්තිය මෙහාට යනවා. ඒක ගුරුත්ව කේන්ද්‍රය චුට්ටක් ඉස්සරහට එනවා. අත් පස්සට තල්ලු කරොත් ස්කන්ධ ව්‍යාප්තිය චුට්ටක් පස්සට ගියා. ගුරුත්ව කේන්ද්‍රය පොඩ්ඩක් පස්සට එනවා. මම මෙහෙම නැමුණොත් මොකද වෙන්නේ? මගේ ගුරුත්ව කේන්ද්‍රය එළියට එනවා. හරිද? මම මෙහෙම නැමුණොත් මොකද ස්කන්ධ ව්‍යාප්තිය මෙහාට එද්දි ගුරුත්ව කේන්ද්‍රයත් එහාට යනවා. හරි මුදු වස්තුවක ඒකයි වෙන්නේ. මුදු වස්තුවක් ගත්තාම ස්කන්ධ ව්‍යාප්තිය යන පැත්තට ගුරුත්ව කේන්ද්‍රය විස්තරගත වෙනවා. දෘඩ වස්තුවක් වුණත් එහෙම තමයි ඉතින් අර කෑලි එකතු කරොත් ස්කන්ධ ගලවලා අයින් කරොත් ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම් වෙනස් වීම වෙනවා. පැහැදිලිද? ඒ ටික පොඩ්ඩක් වැදගත්. දැන් ළමයි අපිට විවිධ හැඩති වස්තු වල ගුරුත්ව කේන්ද්‍රවල පිහිටීම් දැනගන්න ඕනේ. හරි? අපි පළවෙනි එක ගමු ළමයි ඒකාකාර දණ්ඩක. මීටර කෝදුවක් වගේ ගත්තොත් ළමයි ඒකාකාරයි. අර හරස්කඩ වර්ග බලයේ දිගටම ඒකාකාරයි. ඒකාකාර දණ්ඩක ළමයි ගුරුත්ව කේන්ද්‍රය
හරි මැදින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. හරි. ඒකාකාර දණ්ඩක මුළු දිග L නම් දණ්ඩේ ගුරුත්ව කේන්ද්‍රය හරි මැදින් ක්‍රියාත්මක වෙනවා. ඒකාකාර දණ්ඩක. ඒකාකාර දණ්ඩක. අංක දෙක ඒකාකාර තැටියක. තැටියක්. ඒකාකාර තැටියක් ගත්තා ළමයි ගුරුත්ව කේන්ද්‍රය හරි තැටියේ මැද කේන්ද්‍රයෙන් තමයි බර ක්‍රියාත්මක වෙන්නේ. හරි වලල්ලක් ගත්තත් එහෙමයි. හරි. වලල්ලක් ගත්තත් ළමයි වලල්ලක ගුරුත්ව කේන්ද්‍රෙත් හරි මැද. නේ ඔය වගේ අපිට විවිධ වස්තු තියෙනවා. හරි. ඊට පස්සේ අපි ගත්තොත් ගෝලයක් ගත්තත් අනේ ඒකාකාර ගෝලයක්. එයාගේ ගුරුත්ව කේන්ද්‍රය හරි මැද තියෙන්නේ. ඊට පස්සේ සිලින්ඩරයක් ගත්තොත් හරි සිලින්ඩරයක් ගත්තොත් ළමයි ඒකාකාර සිලින්ඩරයක් ගත්තොත් එයාගේ ගුරුත්ව කේන්ද්‍රය මේ අක්ෂය මත තමයි හරි අක්ෂය කියන්නේ සිලින්ඩරයක් 17 එකක් වගේ හරි මැදින් කූරක් බැස්සුවොත් ඒකේ ඒ කේන්ද්‍රනේ හරි මේකේ උස h නම් මේක h බෙදීම දෙකයිනේ හරි h බෙදීම දෙකක් දුරින් සහ හරි මේ වෘත්තාකාර මේ රවුමක් තියෙන්නේ මෙතනින් අපි කූරක් බැස්සුවොත් සිරස්ස පහළ මේ අක්ෂනේ මේක කියන්නේ අක්ෂනේ සිලින්ඩරයේ ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මෙතන තියෙන්නේ ඇතුලේ තියෙන්නේ ත්‍රිමාන වස්තුවක් නේ ඊට පස්සේ මේ ත්‍රිකෝණාකාර ආස්තරයක් ගත්තොත් හරි නැත්නම් ඍජුකෝණාශ්‍රාකාර ආස්තර ඒ වගේම වැදගත් ඍජුකෝණාශ්‍රාකාර සමචතුරාශ්‍රාකාර ආස්තරයේ ඍජුකෝණාශ්‍රාකාර තහඩුවක් සමචතුරාශ්‍රාකාර තහඩුවක් ගත්තොත් කොහෙද ගුරුත්ව කේන්ද්‍රය ඒකාකාරයි ඒවල තියෙන්නේ මේ විකර්ණ හරි විකර්ණ ඡේදනය වල තැන තියෙනවනේ නේ තහඩුවක් ගත්තොත් ඍජුකෝණාශ්‍රාකාරී අන්න එතන තමයි ළමයි ගුරුත්ව කේන්ද්‍රය ක්‍රියාත්මක වෙන්නේ කියන්නේ බර මේ එතනින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. හරි සමචතුරාශ්‍රයකත් එහෙමයි. හරි මැද ලක්ෂ්‍ය. ගුරුත්ව කේන්ද්‍රය හරි සමචතුරාශ්‍රාකාර සහ ඍජුකෝණාශ්‍රාකාර ආස්තරයක ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ විකර්ණ ඡේදනය වන තැන. විකර්ණ දෙක ඡේදනය වන තැන. ඊට පස්සේ මේක වැදගත් ළමයි දැන් ත්‍රිකෝණයක ත්‍රිකෝණාකාර ආස්තරයක. හරි තහඩුව වගේ දැන් අපිට ගණන් හදාදී තියෙන ආස්තර. ත්‍රිකෝණාකාර ආස්තරයක තහඩුවක නේ සමපාද විෂමපාද නේ සමදීපාද මොකක් හරි හරි ඕනම ත්‍රිකෝණයක ළමයි ත්‍රිකෝණාකාර ආස්තරයක ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම එන්නේ මේ මධ්‍යස්ථ ඡේදනය වල තැන මොකක්ද මේ මධ්‍යස්ථ කියලා කියන්නේ ඔයගොල්ලෝ ඔලලලත් ඉගෙනගෙන ඇති ත්‍රිකෝණයක මධ්‍යස්ථයක් අඳිනවා කියන්නේ කිසියම් ත්‍රිකෝණේ ශීර්ෂයේ ඉඳන් හරි කිසියම් ශීර්ෂයක ඉඳන් ඊට සම්මුඛ පාදේ හරි මැද ලක්ෂ්‍ය මෙන්න සම්මුඛ පාදේ හරි මැද ලක්ෂ්‍යට අපි රේඛාවක් ඇඳුවොත් මේකට කියනවා මධ්‍යස්ථයක් කියලා ඔන්න එක මධ්‍යස්ථයක් ගන්න. ආයි මෙතන ඉඳන් තව මධ්‍යස්ථයක් අනින්න පුළුවන් මේ සම්මුඛ පාදේ හරි මැදට. හරි. මෙන්න තව මධ්‍යස්ථයක් ගන්න. ඉතින් මේ ශීර්ෂය ඉඳන් ඊට සම්මුඛ පාදේ හරි මැදට ඇඳොත්. හරි. මෙන්න මෙතනට එන්නේ. හරි සම්මුඛ පාදේ මැදට අදින්න ඕනේ. මෙන්න මේ රේඛාවලට අපි කියනවා මධ්‍යස්ථ කියලා. හරි ඔන්නම මධ්‍යස්ථ තුනක් ඇඳ හැකියි. මධ්‍යස්ථ එකිනෙකට ඡේදනය වෙන තැනක් තියෙනවා නෙමෙයි. මධ්‍යස්ථ එකිනෙකට ඡේදනය වෙන තැනක් තියෙනවානේ. අන්න එතන තමයි ත්‍රිකෝණාකාර ආස්තරයක ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. එතනින් තමයි සිරස්ස පහළට බර ක්‍රියාත්මක වෙන්නේ. mg. මේක තව වැදගත් දෙයක් වෙනවා ළමයි ත්‍රිකෝණයකට අපි මේ මධ්‍යස්ථ ගහුවාම මධ්‍යස්ථ තුන ඡේදනය වෙන ලක්ෂයෙන් මේක ප්‍රමේයක් ලෙසත් අපි ගන්නවා ගණන් වල මධ්‍යස්ථ ඡේදනය වෙන ලක්ෂයේ ගුරුත්ව කේන්ද්‍රෙ තියෙන්නේ එතන. එතනින් මේ මධ්‍යස්ථ බෙදෙනවා 2:1 අනුපාතයකට. හරි දැන් නිකන් හිතන්නකෝ මේ මධ්‍යස්ථ දිග සෙන්ටිමීටර් 6 නම් මේක දිග 6යි නම් සෙන්ටිමීටර මේක සෙන්ටිමීටර 4ක් වෙලා මේක සෙන්ටිමීටර 2ක් වෙන්න ඕනේ 4/2 සරල කරාම 2/1ක් එනවනේ මේ මධ්‍යස්ථෙත් එහෙමයි 2/1කට බෙදෙනවා හරි දැන් නිකන් හිතන්නකෝ මේ මධ්‍යස්ථ දිග හරි සෙන්ටිමීටර 6ක් ආව නම් මොකද වෙන්නේ හරි මෙතන අපි ගත්තොත් සෙන්ටිමීටර 9ක් ආව නම් මොකද වෙන්න ඕනේ? මේ මධ්‍යස්ථ දිග සෙන්ටිමීටර 9ක් ආව නම් මේක සෙන්ටිමීටර 6යි මේක සෙන්ටිමීටර 3ක් වෙන්න ඕනේ. අර සරල කරාම 2:1 සෙට් වෙන්න ඕනේ. මේ මධ්‍යස්ථෙත් එහෙමයි. 2:1 සෙට් වෙන්න ඕනේ. ඔන්න ඔක පොඩ්ඩක් මතක තියාගන්න. ගණන් වලට අපිට වැදගත් වෙනවා. හරි. ඔන්න ඔය වගේ ඒකාකාර වස්තු සහ ඒකාකාර නොවන වස්තු වල අපිට සාමාන්‍යයෙන් ගුරුත්ව කේන්ද්‍ර හොයාගන්න පුළුවන්. මම කලින් කිව්වේ ඒකාකාර වස්තු කීපයක ගුරුත්ව කේන්ද්‍ර. ඊට පස්සේ මේ ඒකාකාර නොවන දැන් අසමාකාරී හැඩයක් තියෙන වස්තුවක ස්කන්ධ මේ ගුරුත්ව කේන්ද්‍රය. දැන් කියන්න මේ වගේ නිකන් අසමාකාරී හැඩයක් තියෙන වස්තුවක්. මෙයාගේ අපි හොයාගන්න ඕනේ ගුරුත්ව කේන්ද්‍රය. තහඩුවක් වගේ හිතන්නකො මොකක් හරි වස්තුවක්. තහඩු ආකාර වස්තුවක්. ඉතින් අපිට මෙයාගේ දැන් ස්කන්ධ කියන නිකන් දල වශයෙන් ගුරුත්ව කේන්ද්‍රය මේ වගේ තැනක ඇති කියලා කිව්වේ. ඒක හරියටම හොයාගන්න ඕන නම් මේ ආස්තරය අසමාකාර හැඩයක් නෙදීන්නේ. අපි මේක ළමයි තන්තුවකින් හෙට ගන්නම එල්ලෙනවා.
එල්ලලම සමතුලිතව තියෙනවා. හරි? තන්තුවකින් ගැට ගහලා එතකොට අපි දන්නවා අනිවාර්යයෙන්ම බල දෙකකින් මේක සමතුලිතයිනේ. අනිවාර්යයෙන්ම මෙන්න මේ තන්තුව දැන් සිරස්වම තියෙද්දි මෙන්න මේ රේඛාවේ කිසියම් තැනක තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. ඇයි? මොකද බල දෙකකින් සමතුලිත වෙන හින්දා මෙන්න මේ වගේ තැනක අපි දන්නේ නැහැ. මේ රේඛාවේ කිසියම් තැනක ගුරුත්ව කේන්ද්‍රය. මොකද බර නේ? හරි කැපිටල් MG බර අනිවාර්යයෙන් මෙන්න මේ රේඛාව මෙහෙ වෙන්න පුළුවන් මෙහෙ වෙන්න පුළුවන් නේ. මොකද ආධික බලයේ ඉහළට තන්තුවෙන්. බල දෙකකින් සමතුලිතයි. මේ රේඛාවේ කිසියම් තැනක ගුරුත්ව කේන්ද්‍රය තියෙන්න ඕනේ. අපි ඊට පස්සේ කරන්නේ මෙන්න අඩු වල තියලා මෙතනින් නිකන් මේ වස්තුව දිගේ මේ ලක්ෂයේ නිකන් ඔහම නූල් කෑල්ලක් එල්ලන්න පුළුවන්. නූල් කෑල්ලකුත් එල්ලන්න ඕන නම් දාලා මෙතන මාක් කරගන්න පුළුවන්. නැත්නම් මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඔහම සමතුලිතව තියෙන ඉඩ ඇරලා. ඊට පස්සේ ළමයි අපි දැන් වෙන ලක්ෂයකින් එල්ලනවා. ආයේ මේ තන්තුව මෙතනින් අලවලා මේ වගේ තැනකින් එල්ලනවා. B මේ C. එල්ලුවාම නිකන් මේක නේ. එතකොට කොහොමද එන්න ඕනේ? හරි. හිතා ගන්න පුළුවන් එන විදිය. හරි නේ ඔය වගේ. බලන්න ඔය වගේ දෙන්න කියලා බලන්න. ඔය වගේ. එතන මම C ලක්ෂයෙන් එල්ලුවාම දැන් මේ කලින් A නේ. මෙන්න මෙතන A තිබ්බා. B තිබ්බා මෙතන නේ. ඔන්න තිබ්බේ. මෙන්න අර කලින් ඇදගත්ත රේඛාව. නේ? අනිවාර්යයෙන් මේ රේඛාවේ තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්න ඕනේ. C ලක්ෂයෙන් එල්ලුවාම ආයි තන්තුවේ සමතුලිත වෙනවානේ. ආයෙත් උඩේ අපි මේ තන්තුව ඔස්සේ හොමන රේඛාවක් මේක ඇදගත්තා නම් අනිවාර්යයෙන්ම මේ ඔස්සේ බල ක්‍රියාත්මක වෙන්න ඕනේ. ආධික බලයේදී. ඇයි බල දෙකකින් සමතුලිත නම් බල දෙක ක්‍රියා රේඛා එකම රේඛාවක තියෙන්න ඕනේ. ආධික බලයේ සන්තෝෂයෙන් ඉඳ මේ බරත් මේ ඔස්සේම තියෙන්න ඕනේ. දැන් මේ රේඛාව ඇදගත්තාම හරි අපිට CD කියලා ගමුකෝ. මේ රේඛාවයි මේ රේඛාව දැන් අපි මේ රේඛාවේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නත් ඕනේ මේ රේඛාවේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්න ඕනේ. එහෙනම් කොහෙද තියෙන්නේ? මේ දෙක කැපෙන තැනමයි තියෙන්නේ. එහෙනම් මෙතන තමයි ගුරුත්ව කේන්ද්‍රය. ඕන්නම් තව ඔක සනාථ කරලා බලන්න ඕන තව ලක්ෂයකින් එල්ලනවා. එහෙම එල්ලුවාම අපි මේ වගේම උඩින් මෙතන E ලක්ෂයෙන් එල්ලුවාම එතකොට අර සිරස් රේඛාව හරියටම මෙතනින් යනවා. ආයෙත් දාන්න. ඒ කියන්නේ G වල තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. ඔන්නෝමයි අසමාකාරී හැඩයක් සහිත වස්තුවක ගුරුත්ව කේන්ද්‍රය හොයන්නේ. හොඳයි අපි දැන් එක එක ගණන් රටා ටිකක් බලලා පොඩි කොටසක් තියෙන්නේ බලමු ඉතුරු ගණන් ටික. හරි. දැන් අපි ළමයි බලමු විවිධ අංශු ව්‍යාප්ති වල ගුරුත්ව කේන්ද්‍ර හොයන විදිය. හරි. පළවෙනි අවස්ථාව මම ගන්නම් මෙහෙම. හරි. ලක්ෂීය ස්කන්ධ දෙකක ලක්ෂීය ස්කන්ධ දෙකක් ඉදන්න මේ විදිහට සම්බන්ධ කරලා තියෙනවා. හරි. මෙයාගේ ස්කන්ධය M1 මෙයාගේ ස්කන්ධය M2. දැන් අපෙන් අහනවා මෙන්න මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම නේ. ඒක අපි කරන්න තියෙන්නේ හරි මෙයාගේ බරනේ මෙතනින් ක්‍රියාත්මක වෙන්නේ මෙයාගේ M1G. මෙයාගේ බර මෙතනින් ක්‍රියාත්මක වෙන්නේ. ඔය ස්කන්ධ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය පිහිටීම මේ පද්ධතියේ ස්කන්ධ දෙකයින් තියෙන්නේ. දැන් ළමයි අපිට ඕනේ වෙනවා අර කලින් අපි බලපූර්ණ පාඩමේ ඉගෙන ගත්ත වැදගත් මම එතනක් කිව්වා මේක ඕනේ වෙනවා කියලා බලපූර්ණ පිළිබඳ මූල ධර්මයේ. නේ අපි ඒකේ ගන්නොත් හැදුවා අන්තිමට. දැන් මේවා ඔක්කොම සමාන්තර බලින්ද ළමයි ලේසි. ඉතින් අපි දන්නවා දැන් මේ වගේ වෙලාවක මේ බල දෙකේ සංප්‍රයුක්තේ ක්‍රියාත්මක වන තැනනේ මේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටන්නේ නේ. සමාන්තර බල දෙකක් එකම පැත්තට. ඉතින් හරි ලේසි. අපි දන්නවා මේ වගේ වෙලාවක මේ බල දෙක අතර තමයි විශාල බලයට ආසන්නව තමයි අපි දන්නකෝ M2 විශාලයි කියලා M1ට වඩා. එතකොට අනිවාර්යයෙන්ම ගුරුත්ව කේන්ද්‍රයේ M2ට ටිකක් ආසන්නයි. මෙන්න ගුරුත්ව කේන්ද්‍රය. එතනින් තමයි ළමයි මේ බල දෙකේ සංප්‍රයුක්තේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ M1G ධන M2G. ඒ කියන්නේ M1 ධන M2 වතාවක් G. හරි. දැන් ඕගොල්ලෝ මෙන්න මේ දුර හොයන්න ඕනේ x. මේ පැත්තේ ඉඳන් දුර y ඕන. මේ දෙක අතර මුළු දුර අපිට දෙන්න පුළුවන්. L හරි මොකක් හරි. ඉතින් අපි දාන්නේ මොකද්ද? පූර්ණ පිළිබඳ මූල ධර්මය. මේ වගේ ලා මම කෙටි ක්‍රමයේ කිව්ව මොකද්ද? අර සංප්‍රයුක්ත දැන් මේ දෙන්නා වෙනකොට මේ සංප්‍රයුක්ත බලය ලකුණු කරගත්තේ. සංප්‍රයුක්ත බලයෙන් කිසියම් ලක්ෂයක් වටා ඇතිවන ගූර්ණය සමානයි එක් බල වගින් එම ලක්ෂය වටාම ඇතිවන ගූර්ණ වල බීජයි කියලා. අපි මෙලින්ම මේ ලක්ෂය වටාම ගූර්ණ ගත්තොත් නේ. සංප්‍රයුක්ත බලයෙන් එන ගූර්ණ කීයද? බිඳුවනේ. ඔක සමාන කරන්න මේ බලයෙන් එන ගූර්ණයයි මේ බලයෙන් එන ගූර්ණයට. දක්ෂිණාවර්තය වලන්න වාමාවර්තය වලින්න. එතකොට ඇත්තටම වෙන්නේ ළමයි දක්ෂිණාවර්ත පූර්ණ මොකක් වෙනවද? මම එකපාරම ලියුවොත් තේරෙන්න ඕනේ. දක්ෂිණාවර්ත පූර්ණ M2G වතාවක් x සමාන කරන්න මේ වාමාවර්ත පූර්ණයට M1G වතාවක් y. y. යොතනින් ඔයගොල්ලන්ට දැන් අපිට ගණන් වල ගොඩක් වෙලානේ මේ මුළු දුර දෙනවනේ මේ දෙක අතර. මෙයා x නම් එතකොට මෙයා එතකොට දැන් මේක සෙන්ටිමීටර 10ක් කියලා දුන්නා නම් හරි. මේක x කියලා ගත්තාම මේක 10 ඍණ x නේ. හරි. x වලගේ හොයන්න පුළුවන්. m1 m2 අපිට දෙනවනේ. හරි. මේකෙන් නම් මේක 2යි m කියලා දෙන්න පුළුවන්. එහෙම එක එක අරියන් දෙනවා. ඉතින් ගණන් වල. ඔය විදිහට ඕගොල්ලන්ට හොයන්න පුළුවන්. හරි. ඔය වගේ අවස්ථා අපිට සම්බන්ධ වෙනවා. හරි.
එතකොට අපි කිසියම් ස්කන්ධ දෙකක ගුරුත්ව කේන්ද්‍රය ගත්තොත් අනිවාර්යයෙන්ම මේ ස්කන්ධ දෙක යාගන රේඛාව තියෙනවනේ. කිසියම් ස්කන්ධ දෙකක නේ ගුරුත්ව කේන්ද්‍රය ගත්තොත් එම ස්කන්ධ දෙකේ ගුරුත්ව කේන්ද්‍ර මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන ඒ දෙක යාගන රේඛාව මේ තියෙන්නේ. ඒ දෙක යාගන රේඛාවේ තමයි වඩාත් වැඩි එක්කිනාට ස්කන්ධයේ වැඩි එක්කිනාට බර වැඩි එක්කිනාට ආසන්නව තමයි මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පිහිටන්නේ. පැහැදිලිද? පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය පිහිටන්නේ. හරිද? අපිට ඔය වගේ නිකන් බහුවර්ණ වලට එනවා මේ වගේ ඔබලන්න. හරිද? මේ වගේ එක එක එනවා මේ. හරි. මෙන්න දඬු. හරි. එකම ස්කන්ධ සහිත දඬු මේ වගේ සම්බන්ධ කරලා තියෙනවා. අපි ගහනවා මේ බහුවර්ණ වලට එන්නේ තල වශයෙන් ගහන්නේ. හරි. නාන හදන්න ඕනේ. හරි. මේ වගේ දඬු පහක් කොහොම සම්බන්ධ කරලා ටී අකුරක් හදලා තියෙනවා. අහනවා මේකේ මුළු මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? දැන් ඕගොල්ලන් ටක් ගාලා එකම සමාන දන්නේ එකම ස්කන්ධ තියෙනද? මේ දන්නේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. මෙයාගේ බර ක්‍රියාත්මක වෙන්නේ මෙතනින්. මේ දන්නේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. නේ? හරි බර W මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය හරි නැද? යාගේ W මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය W. මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය මෙතනනේ බර W. දැන් ඕගොල්ලන් නිකන් බැලුවහම තේරෙන්න ඕනේ දැන් මේ බලයි ගත්තොත් W නේ මේ පරතරේ සමානයි. එතකොට විශාලත්ව සමාන බල දෙකක සංප්‍රයුක්තය හරි මැද යනවා නේ. කියන්නේ මෙයාගේ බරයි ගත්තොත් ඒක මෙතන යනවා. තේරුණාද? 2යි W. මේ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන තියෙනවා. දැන් ඒ දෙක කැන්සල් වෙලා යනවා. ඒ 2යි W මේ W මෙතනමනේ. අන්න එහෙනම් මෙතන සම්ප්‍රයුක්ත කීයද? මෙතන තියෙනවා කොච්චරක් ගැප් වෙලාද? මෙතන ගුරුත්ව කේන්ද්‍රයට එනවා 3යි W දැන්. ඒ කියන්නේ මේ තුනේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? මේ W බරවල් සමානයි. ඒ තුනේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන තමයි තියෙන්නේ මුළු බර. මේ දල තුනේ මුළු බර මෙතනින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. මුළු බර 3යි W. මේ දල දෙකේ මුළු බර හරි මෙතන W හරි මැද ගන්න. මොකද සමාන බලනේ. හරි මෙතනින් තමයි 2යි W. හරි. දැන් මේක නිකන් මෙහෙම තියෙන විදිහට හිතන්න එපා. මේක හිතන්නකො මෙහෙම තිරස් කරා කියලා. T අකුර. තේරෙනවද? T අකුර කොහොම තිරස් කරනවා. හරි. මෙහෙම. දැන් ඔයගොල්ලන් නිකන් මේ වගේ පොඩියට පෙන්නන්නම්. මෙහෙම තිරස් දැන් මම ඇඳලා තියෙන බෝඩ් එකේ. හරි. අපි සාමාන්‍යයෙන් හිතන්නේ මෙහෙම තියෙනවා කියලා. එතකොට මෙන්න T අකුර. තේරෙනවද? කොහොම තිබ්බහම තමයි දැන් මේ උඩ තිබ්බ මේ දඬු තුනේ ගුරුත්ව කේන්ද්‍රය මෙතනනේ. හරි. මේ උඩ තිබ්බ උඩන් පේනවද දන්නේ නැහැ. මේ උඩ තිබ්බ දඬු තුනේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන දැන් තිරස් තිනාලා හිතන්න මේ තලේ. එතනින් තමයි පහළට. එතන මෙතනින් පහළට තමයි බර ක්‍රියාත්මක වෙන්නේ. මේ උඩ තියෙන දඬු තුනක් තියෙනවා මෙතන. උඩ දඬු තුනේ ගුරුත්ව කේන්ද්‍රය 3W මෙන්න මෙතනින් පහළට සිරස්ස පහළට පොළොව පැත්තට ක්‍රියාත්මකයි. මේ මෙතන දඬු දෙකක් තියෙනවානේ. මේ දඬු දෙකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතනින් 2W. දැන් මෙතනින් එන 2යි මෙතන දඬු දෙකක් තියෙනවානේ 2W. හරි. මෙතනින් 2W එකයි මෙතනින් දඬු තුනක් තිබ්බෙහිඳ 3W. අන්නේ 3W මේ 2W අරගෙන කරන්න තියෙන්නේ මේ මුළු ගුරුත්ව කේන්ද්‍රය මේ පද්ධතියේම ගුරුත්ව කේන්ද්‍රය පිළිම ගන්න වෙනවා දැන්. හරි මෙතන 3W මෙතන 2W. හරි. එතකොට මේ පරතරය නිකන් L කියලා හිතන්නකෝ දණ්ඩක දිග. හරි. මට කියන්නේ කාටද වඩා ආසන්න වෙන්නේ? වැඩි පැත්තටනේ. මෙන්න මේ හරිය තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. දැන් මෙහෙම අන්නට ඔබ හිතන්න ඕකේ තිරස්ස තියෙනවා කියලා හිතන්නේ. මේ T එක තිරස්ස තියෙන්නේ. බර තමයි සිරස්ස පහළට. හරි. මේ උඩින් බලන රූපයක්. මෙතනින් පහළට 3W. මෙතනින් පහළට 2W. මේ දඬු වලත් බර අපි හලගන්න මෙහෙම තිරස්ස තිබ්බහම ඇතුළට කියන්නේ පහළට. හරි. මෙහෙම හිතන්න එපා. මෙතනින් පහළට 3W මෙතනින් පහළට 2W. සමාන්තර බල දෙකක්. ওই දෙකේ සංප්‍රයුක්තය තමයි අපි 5W කොතෙන්ද ක්‍රියාත්මක වෙන්නේ. ගූර්ණ පිළිබඳ මූල ධර්මයේ. මෙතනින් අඳුර x නම් මෙතනින් අඳුර L වෙන x නේ. කෙලින්ම කරන්න තියෙන්නේ මේ ලක්ෂ්‍ය වඩා අපි නම් ගත්තොත් මෙහෙම 3W මෙහෙම එනවා. හරි. 2W මෙතනින් පහළට. එන්න මාක් කරපු තැන. හරි. මේක තමයි අපි x කියලා ගත්තේ. මේක L වෙන x. එහෙම ඕන නැද ගන්න පුළුවන්. එහෙනම් මෙතනින් තමයි ළමයි සංප්‍රයුක්ත බලය කීයද? 5W ක්‍රියාත්මක වෙන්නේ. සංප්‍රයුක්ත බලයෙන් මම මෙන්න මෙතන ගුණ ගන්නවා. මෙතන වටා ඇති වෙන ගුණ බිඳුවනේ. එහෙනම් මේ දෙකෙන් ඇති වෙන මුළු ගුණෙත් මේ ලක්ෂ්‍ය වටා බිඳුවයි. ඒ කියන්නේ දක්ෂිනාවර්තයක වාමාවර්තයක නෙපිලා යනවා. ඒ නිසා දක්ෂිනාවර්ත ගුණේ 2W වතාවක් L වෙන x සමාන කරන්න වාමාවර්ත ගුණේ 3W වතාවක් x කරගන්න. ඔතන L අපි දන්නවා W කැපිලා යනවා. x වලගේ හිව්ව හැකි. අපි අපිට මේ MCQ වලට එද්දි ඔහම හොයන්න ඕනේ නැහැ. කෙලින්ම අපිට MCQ වල ළමයි දෙනවා ගන්න මේක දීලා මේ ලක්ෂ්‍ය A හරි
මේ ලක්ෂ්‍ය B, මේ ලක්ෂ්‍ය C, හරි. මේ ලක්ෂ්‍ය D, හරි මේ ලක්ෂ්‍ය E. දීලා අපෙන් අහනවා මේ ගුරුත්ව කේන්ද්‍රය කොහේ තියෙන්නද පුළුවන්. අර ගෙස් කරලා ගන්න තියෙන. ඉතින් ටක් ගාලා මේ තුනේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. මේ දළු දෙකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. ඊට පස්සේ බලන්න මේ පරතරය නිකන් බෙදෙන්නේ 3/2කටනේ. 3/2කටනේ. හරි මෙතන ඉඳන් ඒකක 3ක් තියෙනවා. මෙතන ඉඳන් ඒකක දෙකක් සෙට් වෙන තැන තමයි අපි ගන්න ඕනේ මෙන්න. C වල තමයි ගුරුත්ව කේන්ද්‍රය පිහිටීම. අන්න ඒවා තමයි බහුවර්ණ වලට එන්නේ. මේක අනිවාර්යෙන් බහුවර්ණයක් එනවා පේපර් වල. හරි. මෙහෙම අපිට ස්ථීරවම මේ ගුරුණ මුල ධර්ම දාලා තැන හොයන්න කියන්නේ නැහැ. හරි. නිකන් දල වශයෙන් එහෙම අවස්ථාවක් තියෙනවා. මේ මෙතඩ් එකට ප්‍රශ්න එන අවස්ථා ඕන තරම් තියෙනවා බහුවර්ණ බැලුවේකි පේපර්ස් වල ඒ ලෙවල් අනිවාර්යෙන්ම එනවා. හරි. ඒවා අපිට එකක් පැහැදිලි ළමයි ගණන් වලට එක ටයිප් එක හැඩති වස්තුන් දෙනවා. හරි. ඔය දඬු සෙට් කරලා නිකන් දල වශයෙන් අහනවා මේ ගුරුත්ව කේන්ද්‍රයේ මේ පද්ධතියේ මුළු බර ක්‍රියාත්මක වන තැන කොතරද වඩාත්ම පිහිටන්න පුළුවන්. අර දෙන්න අරන් සුළු කරන එක තමයි වඩාත්ම හොඳ ස්කන්ධ. නේ? හරි ඊට මේ වගේ නිකන් එක ඒවා දෙනවා දැන් අපි ගත්තොත් නේ මේ තියෙනවා මොකක් හරි වස්තුවක් ස්කන්ධේ M1. හරි. සම්පාත ත්‍රිකෝණයක කොහොම සීරීස් වල මෙහෙම ස්කන්ධ තුනක් දීලා තියෙනවා. හරි සම්පාත ත්‍රිකෝණයක සීරීස් වල. හරි. මෙයාගේ ස්කන්ධය අපි නිකන් හරි මෙයා M2 මෙයා M2 මේ දෙකේ ස්කන්ධ සමානයි. එතකොට මේ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය ගත්තොත් කොහෙද තියෙන්නේ? හරි සමාන ස්කන්ධින්ද මේ දෙක මෙතන තමයි මේ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. නිකන් මෙහෙම දෙන්නකො දැන් මේකේ ස්කන්ධ නිකන් අපි නිකන් අර H2O අණුව වගේනේ. මේක O පරමාණුවක් මේක ගානක් තියෙනවා එහෙම මේක H මේක H. එතන මේකේ ස්කන්ධ නිකන් අපි ගත්තොත් 16යි M වගේ වෙනවා. H පරමාණුක ස්කන්ධය වගේ 16 ගුණයක් නේ ඔක්සිජන් පරමාණුක ස්කන්ධනේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධ මතකනේ හයිඩ්‍රජන් වල 1යි ඔක්සිජන් වල 16යි. එතකොට මේකේ ගුරුත්ව කේන්ද්‍රය අහනවා. මේ H2O අණුවේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? එතකොට ඔයගොල්ලන්ට ටක් ගාලා මේ H පරමාණු දෙකේ ස්කන්ධ සමානයි. අනිවාර්යෙන් ඒ දෙන්නයි ගුරුත්ව කේන්ද්‍රය හරිමද තියෙන්නේ. එතකොට මෙතන අපිට දැන් මේකේ 2යි එන්නේ. ඒ 2යි එන්නේ මේ 16යි එන්නේ ගත්තොත් මොකද වෙන්නේ? හරි මෙතනින් ක්‍රියාත්මක බර 16යි එන්නේ. මෙතනින් 2යි එන්නේ. දැන් අපි එහෙම දෙන්න තමයි සුළු කරා යන්නේ. අන්තිමට අවසාන ගුරුත්ව කේන්ද්‍රය ගමු. දැන් වඩාත්ම මේ දෙකේ සම්ප්‍රයුක්තිය ආසන්න වෙන්නේ මේ පැත්තටනේ. ඒ කියන්නේ 16යි mg 2යි mg 18යි mg. අන්න මෙතන තමයි අපි තැන හොයන්න ඕනේ. ඉතින් මෙතන අනුපාතය ගත්තොත් මේ x මෙතනට y නම් හරි මෙතන කෙලින්ම අනුපාතය කීය දෙන්නේ? අර මේ බල දෙකේ විශාලත්වය අතර අනුපාතනේ 16:2. 16:2 කියන්නේ 8:1නේ. ඒ මේ මුළු පරතරය අපි 9ට බෙදලා පංගු එකක් ගත්තා නම් මෙන්න මේ x දුර හොයුවේ හැටි. පංගු 8ක් ගත්තා නම් y දුර හොයන්නත් පුළුවන්. හරි ඒ වගේම ටිකක් තමයි වැදගත්. බහුවර්ණ වලට එහෙම එනවා. හරි ඊට පස්සේ ළමයි දැන් අපි කිසියම් වස්තුවකට තව වස්තුවක් සම්බන්ධ කරලා ගුරුත්ව කේන්ද්‍රය පිළිදීම හොයාගන්න පුළුවන් එකක් ඕනේ. ඒ කියන්නේ මේ වගේ එකක් ඍජු කෝණාශ්‍රාකාර මේ වගේ මොකක් හරි අපි ආස්තරයක් ගමු. මේකටම සම්බන්ධ කරනවා මේ වගේ වෘත්තාකාර ආස්තරයක්. වෘත්තාකාර ආස්තරයක්. හරි එතකොට මේකේ දිග L හරි නැත්නම් සිම්පල් A පල්ල සිම්පල් B. හරි මේක උනා විස්කම්බය අපි B කියලාම ගමු. හරි. එකම ඝනකම තියෙන තහඩු දෙකක් මේක ත්‍රිකෝණාකාර තහඩුවක් අරක වෘත්තාකාර තහඩුවක්. දැන් මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය ඉන්නේ මෙයාගේ මැදනේ. මේකේ සම්මිති කක්ෂයක් තියෙනවා නේද? අපි වස්තු පද්ධතියක සම්මිති කක්ෂයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? සම්මිති කක්ෂය මත. වස්තුවකට හෝ වස්තු පද්ධතියකට හරි සම්මිති කක්ෂ දෙකක් තියෙනවා නම් මොකද වෙන්නේ? ඈ ඒ සම්මිති කක්ෂ දෙක ඡේදනය වන තැන තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. අර දැන් H2O අණුවත් එහෙමනේ. හරි H2O අණුවේ නිකන් ඔයගොල්ලන්ට මතකයි සම්මිති කක්ෂයක් තියෙනවා ඒකෙමේ. සම්මිති කක්ෂය මත තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. නේ? අනිවාර්යයෙන්ම සම්මිති කක්ෂ දෙකක් තිබ්බොත් සම්මිති කක්ෂ දෙක කැපෙන තැන තමයි ගුරුත්ව කේන්ද්‍රය පිහිටන්නේ. දැන් මේකේ අනිවාර්යයෙන්ම සම්මිති කක්ෂයක් තියෙනවා මේ සම්මිති කක්ෂය. ඕකේ කොතන හරි තැනක තමයි මේ පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. දැන් මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය ගත්තොත් අපි දන්නවා හරි මැදින් බර ස්කන්ධ M1 නම් බර M1G. මේ තහඩු මේ ගුරුත්ව කේන්ද්‍රය යාගේ හරි මැදින් M2G. හරි. ඊට පස්සේ තමයි මෙතන මේ පරතරය අපි දන්නවනේ. කීයද? A බෙදීම 2යි. හරි මේ පරතරය කීයද? මෙතන විස්කම්බය අපි B කියලානේ ගත්තනේ. විස්කම්බය B නම් මෙතන අර කියන්නේ B බෙදීම 2යි. ඒවත් දන්නවා. දැන් අපෙන් අහනවා ගුරුත්ව කේන්ද්‍රය මේ සම්මිති කක්ෂයේ මත කිසියම් තැනක තියෙන්න ඕනේ. අපි මේ වගේ තරම් මාතර තමයි ගුරුත්ව කේන්ද්‍රය.
අන්න එතනට මේ පරතරය හොයන්න ඕනේ. මෙතන ඉඳන් කොච්චරක් දුරද? x. හරි. එතනින් තමයි මුළු බර m1g දන m2g. m1 m2g. දැන් මේවල තමයි ස්කන්ධ වලට අපි දාන්නේ මොනවද? ඝනකම සමානයිනේ කියන්නේ මේ තහඩුවක ඝනකම සමානයි. එකම ඝනකම එකම ඝනත්ව තියෙන්නේ නේ එකම ලෝයෙන් හදපු තහඩු දෙකක්. එතකොට තමයි අපි කරන්නේ මේ වගේ ගණන් හදද්දී ස්කන්ධයේ වෙනුවට මේවල වර්ගඵලය තමයි පාවිච්චි කරන්නේ. හරි? ස්කන්ධයේ වෙනුවට වර්ගඵලය දැම්මම ගැටලුවක් නෑ. ඔන්න බලන්නකෝ දැන් මේක තහඩුවක් නේ ළමයි. මොනිකා මේක ඇන්දොත් ඕගලන්ට තේරෙන්නේ මේ වගේ තහඩුවක්. දැන් මෙහෙම තියෙන්නේ. මේක ත්‍රිමාන ව්‍යංජන අහම තියෙන්නේ. තහඩුවක් කියන්නේ නිකන් ඇත්තටම ඝන කාවයක් නේ. හරි? මේක ඝන කාවයක්. අරද? නිකන් පොඩි සිලින්ඩරයක් වගේ නිකන් කාසියක් වගේ නේ හිතන්න කාසියක් වගේ නේ. මොකද පොඩි ඝනකමක් තියෙනවනේ. තේරුණාද? හරි මේ ඝනකම මෙතනක් තියෙනවා මෙයාගේ. හරි? ඔන්න ඔහොම එකක් නෙවෙයි තියෙන්නේ. එතකොට මේකේ අපිට නිකන් අර ස්කන්ධය කියන්නේ මොකක්ද? ස්කන්ධය සමානයි නේ. ස්කන්ධය සමානයි මොකද අපි ස්කන්ධය ගත්තී පරිමාවතාවක් ඝනත්වය. අර ඝනත්වය හිතන්න රෝ කියලා. හරි? මේකේ පරිමාව ලියන්නේ කොහොමද? පරිමාව ලියද්දි මේකේ හරස්කඩ වර්ගඵලයනේ. හරස්කඩ වර්ගඵලයේ හරස්කඩ වර්ගඵලයේ ඒ වතාවක් මෙයාගේ උස. හරි මම t කියලා ගන්නවා t. ඒ වතාවක් t. ඝනකාවයක් නේ හරස්කඩ දිග බල්ල උසනේ වැඩි කරන්න ඕනේ. ඒ වතාවක් t ගත්තාම මේ වර්ගඵලයේ දිග වතාවක් බල්ල වතාවක් උස පරිමාව. හරි පරිමාව දානවා මෙතන ඒ වතාවක් t. වතාවක් ඝනත්වය. අන්න දැන් මේකේ ස්කන්ධය එනවා. ඔකයි ගුරුත්වාකර්ෂණය වැඩි කරාම බර එනවා. ඔය වගේ මේ තහඩුවේ නිකන් බලන්න. හරි දැන් මෙතන මේ ත්‍රිකෝණාශ්‍රයක වර්ගඵලයට දාන්නේ දිග වැඩි කිරීම පල්ලන්නේ. දිග කීයද මම ගත්තේ? a පල්ල b. simple a simple b. e වතාවක් රෝ වතාවක් g. දැන් එතකොට මේකෙත් එහෙමනේ. හරි මේකේ අපි ගත්තොත් නේද වර්ගඵලයට දාන්නේ 5r වර්ග. තහ වෘතයක්නේ. වතාවක් ඝනකම t රෝ g. කියන මේ දාන දෙල්ලමයි මොකද්ද? 5r වර්ග වතාවක්. හරිද මේ h නේ. හරි උස h. සිලින්ඩරයක් වගේ කාසියක් වගේ හිතන්න. ඝනකමක් තියෙනවනේ. හරි 5r වර්ග වතාවක්. මෙතන h එකට t දැම්මා. මේ එන්නේ පරිමාව රෝ වතාවක් g. අන්න එයාගේ ස්කන්ධය. හරි m1g මේක m1g නේ. මේක එතකොට m2g. මම දැන් ඔයගොල්ලන්ට කෙලින්ම කියවනේ වර්ගඵලයේ විතරක් දැම්මත් ඇති ගාන හදලා තියෙනවා. මොකද දැන් මේකේ ඔයගොල්ලෝ දැන් මේක වටා ගූර්ණ ගන්නවානේ. මේක වටා ගූර්ණ ගද්දි හරි මම මේ දුර දාගන්නම්කෝ. y කියලා. මේක වටා ගූර්ණ ගද්දි සම්ප්‍රයුක්තයෙන් එන ගූර්ණ බිඳුවක් හින්දා මේ වලින් එන ගූර්ණත් මේක වටා සම්ප්‍රයුක්ත බිඳුවක් වෙන්න ඕනේ. ඒතර අපි කරන්නේ දක්ෂිණාවර්ත ගූර්ණේ m2g වතාවක් ලම්බ දුර y සමානයි වාමාවර්ත ගූර්ණේ m1g වතාවක් ලම්බ දුර x. m2 ට අපි දානවා ඔන්න බලන්න අර මේ තහඩුවේ ස්කන්ධේ a වතාවක් simple b වතාවක් t rho g මේ m2g වතාවක් y m1 ට දානවා අර වෘත්තාකාර තහඩුවේ ස්කන්ධේ නේ 5r වර්ග 5r වර්ග මේක සංකේතයෙන් දාන්න පස්සේ 5r වර්ග මම පොඩි දෙයක් පෙන්නන්න හදන්නේ t rho g m1g වතාවක් x. ඔගේ හොඳට බලන්න දෙපැත්තේ මොනවද කැපිලා යන්නේ බලන්න මේ t rho g කැපිලා යනවා. අන්න ඒකේ ඉඳලාමයි මෙවැනි ගණන් වලදී මේ වස්තුවේ බර සඳහා මොකක්ද දැම්මනම් ප්‍රමාණවත්ද? වර්ගඵලය දැම්මනම් ඇති. මේකේ වර්ගඵලය දානවා අපි. මොකද අර සමානව කැපිලා යනකොට දෙපැත්තේ අන්තිමට පූර්ණ මූලධර්ම දාලා ගත්තාමනේ. හරි. ඒකින්ද වස්තුවේ බර සඳහා වර්ගඵලය දැම්මනම් ප්‍රමාණ. උත්තරේ වෙනස් වෙන්නේ. තේරුණාද? හරි. ඉතින් ඔතනින් ඕගොල්ලන්ට එනවා a වතාවක් b වර්ගඵලය දාගන්න මෙතන. තහඩුවේ මෙතන 5r වර්ග වතාවක් x. හරි. මෙතනින් ඔයගලන්ට x හොයාගන්න පුළුවන්. මොකද දැන් මේවල අපිට දෙනවනේ දැන් මේකේ දිග සෙන්ටිමීටර දෙකන්නකෝ. පල්ල 10යි නේ. දිග සෙන්ටිමීටර 12යි. හරි. නැත්නම් අපි මෙතන ගත්තොත් 14 කියලා ගමුනේ පල්ල සෙන්ටිමීටර 14යි. ලේසියට උඩ. b. හරි. a සෙන්ටිමීටර 20යි කියලා හිතන්නකෝ. ඒකෙලින්ම තහඩුවේ මේ වර්ගඵලය දැම්ම නම් 20 වරක් 14. හරි. මෙතන දෙනවා. 5r වර්ග දැම්මොත් මෙතන b 14යි කියන්නේ r 7යිනේ. හරි නේ. 5 7 22යි r 7 වර්ගය උතන සුළු කරලා වර්ගඵලය ගන්න. හරි දැන් මෙතන ગેප් එක කී දෙන්නේ? මෙන්න මේක a බෙදීම 2 කියන්නේ 10යි. මෙතන 7යි සෙන්ටිමීටර නේ. එතකොට මේ x ධනවයි කියන්නේ 10යි 7යි සෙන්ටිමීටර කීයද? 17යිනේ. හරිද මෙතනත් ඔයගොල්ලන්ට xy වලින් සම්බන්ධයක් එනවා. මෙතනත් xy වලින් සම්බන්ධයක් ලියුවා. ඉතින් ඔය දෙකෙන් x හෝ y ලියුවේ. නැත්නම් මේක x කියලා ගත්තා නම් මේක ලියුවේ කාටද කීයද? මේ 14 න
10යි 7යි 17යි 14 නේ x. එතකොට මෙතන කාට හරි ඕන නම් මේ y ලියද්දි හරි. මෙතන අපි නේද? ඔව් මෙතන මාරුනාද? ab වතාවක් x නේ. ඔව් මම මෙතන පොඩ්ඩක් මොකද මාරු කරලා දාලා තියෙන්නේ. හරි. m1 g m2 චෝටා බලන්න ඕගොල්ලෝ. අර සාමාන්‍ය විදිහට හදලා ගන්න හැකියි. හරි හරියට මෙතන අපි හරියට දාගන්න. මෙතන මම දැන් m1 m2 කීමට මාරු වෙන්නේ නැති. ඒක කොහොම ගත්තත් අවුලක් නැහැ. ඉතින් මේ ලක්ෂ්‍ය වටා හරියට දාන්න. මෙයාගේ මේ ගුගුල්නේ m2 g වතාවක් 14 x නේ. අර m2 ට ගෙලින්ම දාන්න මේකේ වර්ගඵලය. කියන්නේ 5r වර්ග. නේ 5r වර්ග වතාවක් 14 x. සමානයි මේකේ බරට දාන්න මෙයාගේ වර්ගඵලය a වතාවක් සිම්පල් b නේ. වතාවක් දුර x. ab කියන්නේ 20 වරක් 14 5r වර්ග කී දෙන්නේ? ඔතන වර්ගඵලය 7න් 22යි 4ක් 49යි 7 වරක් 22 නේ 154ක් තියෙන්නේ. මෙතන මම වර්ගඵලය ගත්තාම 154යි. වතාවක් 14 නේ x. එහා පැත්තේ කීයද? 20 වරක් 14 280යි. 280 වතාවක් x. ඒ උතනින් x ඉන්නේ මේකේ. ඒ මේ දෙකේ මුළු බර ක්‍රියාත්මක වන තැන. මෙතන ඉඳන් සුළු කරලා බලන්න x ට කීයක් එනවද කියලා සෙන්ටිමීටර හරියට වෙනවා. හරි. ඒ වගේ අපිට ගණන් හදාන්න දිනවා තව. දැන් ඊට පස්සේ තමයි අපි බලමු කිසියම් වස්තුවකින් තව වස්තුවක් කපලා ඉවත් කරාට පස්සේ ගුරුත්ව කේන්ද්‍රය කොහොමද හොයාගන්නේ නේ? දැන් අපි අතන කරේ වස්තුවකට තව වස්තුවක් එකතු කරාම පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය හොයුවා. ඊළඟ අවස්ථාවදී ඉන්නේ කිසියම් දැන් හිතන්න මේ වගේ වෘත්තාකාර මොකක් හරි ආස්තරයක්. හරි අරය අපි ගත්තොත් හරි අරය 2r වන වෘත්තාකාර ආස්තරයකින් මම කපලා ඉවත් කරනවා. හරි මේ වගේ වෘත්තාකාර කොටසක්. හරි කපලා ඉවත් කරනවා. දැන් මේ තියෙන වෘත්තාකාර ආස්තරය. හරි මේ වෘත්තාකාර ආස්තරයෙන් කෑල්ලක් කපලා ඉවත් කරනවා. වෘත්තාකාර කොටසක්. දැන් මේ කෑල්ල කපලා ඉවත් කරන්න කලින් ළමයි ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තිබ්බේ කියන්නේ සම්පූර්ණ එකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන තිබ්බේ. නේ? එයි මෙතන මුළු වෘත්තයම තිබ්බනේ ආස්තරයෙන්. හරිද? මෙතනින් තමයි මුළු බර ක්‍රියාත්මක වුනේ. හරි. ඊට පස්සේ දැන් කපලා ඉවත් කරන මේ වෘත්තාකාර කොටස තියෙනවනේ මේ. හරි හිතන්නකෝ දැන් අපි ගත්තොත් මේකේ අරය 2r නම් හරි සම්මිති කක්ෂයක් තියෙනවානේ. සම්මිති කක්ෂය මත තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. අරය ගත්තොත් 2r කියලා මේකත් 2r ඉඳන් මේකේ අරය එතකොට r වෙනවනේ. r විස්කම්ප 2r. මෙයාගේ අරය 2r. මේ කැලල කපලා ඉවත් කරනවා. දැන් කපලා ඉවත් කරන්න කලින් මුළු ගුරුත්ව කේන්ද්‍රය මෙතන තියෙන්නේ. මේ කවුවෙම වෘත්තාකාර මේක කපලා ඉවත් කරන්න කලින්. දැන් අපෙන් අහන්නේ මේක කපලා ඉවත් කරාට පස්සේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද තියෙන්නේ? මොකද හිතෙන්නේ? මේක තමයි කපලා ඉවත් කරාම මේ හරිය අංශු අඩු වෙනවනේ. ඉවත් වෙනවනේ. ඉවත් වුණාම ගුරුත්ව කේන්ද්‍රය කොහාට විස්ථානගත වෙනවද? මේ පැත්තට විස්ථානගත වෙනවා. අයි මේ පැත්තේ ස්කන්ධ ව්‍යාප්තිය අඩු වුණාම මේ පැත්තේ ස්කන්ධ ව්‍යාප්තිය ඊට වඩා වැඩි හින්දා මේ පැත්තට ගුරුත්ව කේන්ද්‍රය විස්ථානගත වෙනවා. අපේ සම්මිති කක්ෂයක් එනවා. මේක කපලා ඉවත් කරාම එන එකේ සම්මිති කක්ෂයක් එනවා. නේ? සම්මිති කක්ෂයක් තියෙනවා. හරි. මෙන්න කපලා ඉවත් කරාම එන කොටස. හරි. ඒක දැන් මේක තමයි ගුරුත්ව කේන්ද්‍රය හොයන්න ඕනේ. ඒක තමයි දැන් අන්තිමට ඉතුරු උනේ. ඒකේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. හරි. දැන් ඒකේ ස්කන්ධය අපිට වැදගත් නේ. ඒකේ ස්කන්ධය. හරි. කපලා ඉවත් කරපු එකේ ස්කන්ධෙත් වැදගත්. ඒ දෙකේ එකතුව තමයි මේකේ මුළු ස්කන්ධය නේ. හරි. දැන් මේකෙත් අපි ගෙලින්ම වර්ගඵල තමයි ගන්න ළමයි ස්කන්ධ වලට. කපලා ඉවත් කරපු එකේ ස්කන්ධය කොහොමද ලියන්නේ? 5 අර r නේ. 5r වර්ග වතාවක් ගත දෙන්නේ එක. කපලා ඉවත් කරපු එකේ ස්කන්ධෙට 5r වර්ග වතාවක් 5r වර්ග තමයි ගන්න වෙන්නේ. කපලා ඉවත් කරපු රවුමේ ස්කන්ධය. හරි ඒක අපි ගන්නකො m1 කියලා. හරි. ඊට පස්සේ මේ ලොකු රවුමේ ස්කන්ධය. ඒ කියන්නේ මේක කපලා ඉවත් කරන්න කලින් ස්කන්ධය. 5 වතාවක් අර 2r වර්ගය. නේද? ඕකෙන් මේක අඩු කරාම තමයි අර ඉතුරු වෙන කෑල්ලේ ස්කන්ධය එන්නේ. ඒකට අපි දාන්නේ මේකෙන් මේක අඩු කරන්නේ. හරි කපලා ඉවත් කරපු එකේ ස්කන්ධේ ලොකු මේකේ ස්කන්ධය අපි කැපිටල් M කියලා හිතන්නකො. ඕකෙන් අඩු කරන්න කපලා ඉවත් කරපු කොටසේ ස්කන්ධේ. ඒ සම්පූර්ණ රවුම දික්පනක් ස්කන්ධෙට දාන්නේ ලොකුම රවුමේ වර්ගඵලය. 5 2r නේ අරේ. නේ? ඒ කියන්නේ 5 මෙතන ඉන්නේ කියන්නේ 5 වතාවක් 4r වර්ගය. 4යි 5r වර්ගයෙන් මෙතන 5r වර්ගය අඩු වුණාම මම m2 කියලා ගන්නම් කාර්ය ස්කන්ධෙද. මෙන්න මේ ඉතිරි වෙන මේ කැලල කපලා ඉවත් කරාම ඉතිරි වෙන කොටසේ ස්කන්ධෙට ගද්දී ඉතිරි කොටසේ වර්ගඵලය දාන්න. කියන 4යි 5r වර්ගයෙන් අඩු කරන්න 5r වර්ගයක්. කී දෙන්නේ? 3යි 5r වර්ගය. ඔන්නෝක තමයි මේකේ ස්කන්ධ මේ ඉතිරි වෙන කැලල ස්කන්ධය m2. හරි? m2 කියන්නේ එතකොට 3යි 5r වර්ග.
හරි g ගෙන් වැඩි කරලා බර දැම්මත් කමක් නැහැ. ස්කන්ධ ගත්තත් අවුලක් නැහැ ඉතින්. m1 කියන්නේ 5r වර්ගනේ. හරි. මේ සම්පූර්ණ ස්කන්ධය ගත්තොත් මේ 4යි 5r වර්ග තමයි දාන්න වෙන්නේ. දැන් මේ වගේ වෙලාවක දැන් මෙන්න මේකනේ අපි හොයන්න ඕනේ. අපි මෙහෙම හිතනවා. අපි හිතනවා මෙන්න මේ ඉතිරි වෙන කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රෙ මේ තියෙන්නේ. ඔක තමයි හොයන්න ඕනේ. මෙන්න මේ කොච්චරක් දුරින්ද තියෙන්නේ. සිම්පල් x හොයපුවාම හරි. මෙතන ඉඳන් කොච්චරක් දුරින්ද. අපි හිතනවා මෙහෙම. දැන් මේ ඉතිරි වෙන කොටස තියෙනවානේ. එයා එක වස්තුවක් කියලා හිතනවා. ඉතිරිලා තියෙන කොටස මෙන්න මේ ඉතිරිලා තියෙන කොටස අපි එක වස්තුවක් කියලා හිතනවා. ස්කන්ධ m2 3යි 5r වර්ග. ඒකේ ගුරුත්ව කේන්ද්‍රෙ මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ කපල ඉවත් කරපු කෑල්ල තියෙනවානේ මේ. කපල ඉවත් කරපු රවුම මේක. එයාගේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන එයාගේ මැදනේ තියෙන්නේ. නේ m1. මම ඕක ගෙනල්ලා මේකට අලවනවා. ඇලෙව්වහම මොකක් හැදෙනවද? සම්පූර්ණ ලොකු වෘතය හැදෙනවා. ලොකු වෘත්තාකාර දහඩුව. එතකොට අන්න මේකෙයි මේ අලෝක එකේ ගුරුත්ව කේන්ද්‍රය පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය මෙතෙන් සෙට් වෙන්නේ අපි එහෙම හිතන්නේ. එහෙම හිතලා තමයි හදන්නේ. එහෙම හිතලා මෙන්න මේ x දුර හොයන්නයි තියෙන්නේ. මෙන්න මේ ඉතිරි වෙච්ච කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන අර කපලා ඉවත් කරපු කේනල මේකට අලවනවා. ඇලෙව්වහම සම්පූර්ණ රවුම හැදිලා ගුරුත්ව කේන්ද්‍රයේ පද්ධතියේ මෙතන සෙට් වෙනවනේ. අය මුළු වස්තුව කියන්නේ සම්පූර්ණ වෘත්තාකාර දහඩුව ලොකු එක. අන්න එතන සෙට් වෙනවා එතකොට. මේක එල්ල මේකට අලවනවා. එහෙම හිතලා දැන් අපි දානවා පූර්ණ පිළිබඳ මුළු ධර්මය. ඒතර මෙතන මුළු බර කියන්නේ m1 ධන m2g. හරි. මෙතන ගත්තොත් m2g දාන්න වෙන්නේ මොකද්ද? හරි. m2g මේක m1g බරයි. හරි. දැන් අපි මේ ලක්ෂ්‍ය වඩා පූර්ණ පිළිබඳ මුළු ධර්මය දැම්මොත් හරි මෙයාගෙන් ඇතිවන වාමාවර්ත පූර්ණයට මෙයාගෙන් ඇතිවන දක්ෂිනාවර්ත පූර්ණය සමාන කරන්න. ඒ කියන්නේ m1g වතාවක් ලම්බ දුර කියන්නේ මෙතන r නේ. සමාන කරන්න මෙයාගෙන් එන වාමාවර්ත පූර්ණය. m2g වතාවක් x හරි g හැබැයි යනවානේ. m1ට දානවා මේකේ වර්ගඵලය. කීයද? මෙන්න මේකේ වර්ගඵලය දාන්නේ 5r වර්ග. වතාවක් දුර r නේ. m2ට දානවා මේකේ මෙන්න මේක ඇල්ලේ වර්ගඵලය 3යි 5r වර්ග වතාවක් x r වර්ග කැපිලා යනවා 5 කැපිලා යනවා මොකක්ද දෙන්නේ r බෙදීම 3යි x එහෙනම් මෙතන මෙන්න මේ ඉතිරි වන ඇත්තටම දැන් කපලා ඉවත් කරාට පස්සේ මේ ඉතිරි වන කොටසේ ගුරුත්ව කේන්ද්‍රය තමයි අහන්නේ මෙතන ඉඳන් r බෙදීම 3ක් දුරින් තමයි තියෙන්නේ හරි ඒ වගේව වැදගත් කපලා ඉවත් කරද්දී සහ ඒ වගේ වෙලාවක අපි හිතන්නේ ගන්න අනිත් පැත්තට. කපල ඉවත් කරපු කෑල්ල මේකට අලවනවා. ඇලවුවාම සම්පූර්ණ එක හැදුනහම අපි දන්නවනේ උතර මෙතන ගුරුත්ව කේන්ද්‍රය සෙට් වෙන්න ඕනේ. මේ කෑල්ලයි කොටස් දෙකක් ලෙස අරන් තමයි හදන්නේ. හරි. ඊට පස්සේ තව එකක් තියෙනවා තමයි මේකේ මේ විසිරී ඇති ස්කන්ධ ව්‍යාප්තියක ගුරුත්ව කේන්ද්‍රය හොයන්න තියෙනවා. විසිරී ඇති ස්කන්ධ ව්‍යාප්තියක. දැන් ඉතින් අපිට මේ වගේ කිසියම් තලයක් මත හරි මේ වගේ තලයක් මත අපි අංශු ටිකක් එනවලා තියෙනවා. ස්කන්ධයන්. අපි ගන්නවා ස්කන්ධ සෙට් එකේ කොහෙද ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ කියලා. හරි. එතකොට දැන් මම මේ උඩින් බලන රූපයක් ඉන්නේ. හරි. මේ මැන්දට මේක තිරස්ස තමයි තියෙන්නේ. හරි. අපි හිත ළමයි දැන් හිතන්න මෙහෙම ස්කන්ධ තියෙනවා. ස්කන්ධ කිහිපයක් තියෙනවා. හරි. ඔය විදිහට ස්කන්ධ ව්‍යාප්තියක් මේකේ තියෙනවා. අපි ස්කන්ධ හතරක් ගමුකෝ. හරි. හරි මෙයාගේ ස්කන්ධ m1, මෙයාගේ ස්කන්ධ m2, හරි. මෙයාගේ ස්කන්ධ m3 හරි මෙයාගේ ස්කන්ධ m4. දැන් අපිට ඕනම් පුළුවන් ඉතින් දල වශයෙන් ගන්න පුළුවන්. ඉතින් මේ දෙන්න සලකලා මේ දෙන්නයි ගුරුත්ව කේන්ද්‍රේ මේ දෙන්න යාගන රේඛාවේ වඩා ස්කන්ධ වැඩි එක්කිනාට ආසන්නව තියෙන්නේ. m1 ධන m2. හරි. ඊට මෙයා ඒ දෙන්න සුළු කරාම එනාගේ මෙයයි ගන්නවා. ඒ දෙන්න යාගන රේඛාවේ වඩා ස්කන්ධේ වැඩි පැත්තට ආසන්නව තියෙන්නේ ගුරුත්ව කේන්ද්‍රේ. m1 ධන m2 ධන m4g නේ. එයයි මෙයයි අන්තිමට අරන් ඒ දෙන්න යාගන මේ සම්ප්‍රයුක්තේ ගුරුත්ව කේන්ද්‍රේ මේ යාගන රේඛාවේ තමයි අවසාන මුළු පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. එහෙම හදා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ළමයි අපි මේක ඛණ්ඩාංග තලයක් අනුවර්තයෙන් හදන්නත් පුළුවන්. හරි මම මේකේ ඇඳ ගන්නවා ඛණ්ඩාංග තලයක්. ඒ කියන්නේ x අක්ෂයයි y අක්ෂයයි. කොහොමද? මෙන්න y අක්ෂය මෙන්න x අක්ෂය. ඒක ඛණ්ඩාංග තලයක්. දැන් මෙහෙම ඇඳලා මේක තිරස්ස තියෙන්නේ. අර තිරස් තලයක තියෙන්නේ. x අක්ෂය සහ හරි y අක්ෂය. අපි ඒකට ඛණ්ඩාංග දාගන්නවා මෙහෙම. හරි දැන් මෙයාට තියෙන y අක්ෂය දන් දින දුරක් තියෙනවනේ. x1 x අක්ෂයෙන් අඳින දුර y1 මෙතන ඛණ්ඩාංකනේ x1, y1 මම දාගන්නවා. මෙතන ඛණ්ඩාංක x2, y2 මෙතන ඛණ්ඩාංක x3, මේ x4 නේ මෙතන x4, y4
4. මෙතන ගණ්ඩාංක මේ ලක්ෂ්‍ය තියෙන තැන මේ අංශුව x3, y3. කියන්නේ මේ අක්ෂී නන්දුර සහ මේ අක්ෂී නන්දුරනේ. මේ x කණ්ඩාංක සහ y කණ්ඩාංක කියන්නේ. මෙතනත් මේ අක්ෂී නන්දුරයි මේ අක්ෂී නන්දුරයි. හරි. ඔය විදිහට තමයි අපි දුරවල් දාගෙන තියෙන්නේ. හරි. y අක්ෂී නන්දින දුර x2, x අක්ෂී නන්දින දුර මෙතනට y2. මේකෙත් එහෙමනේ. හරි. x අක්ෂී නන්දින දුර y4, y අක්ෂී නන්දින දුර x4. මෙතනත් x අක්ෂී නන්දින දුර හරි y3, y අක්ෂී නන්දින දුර x3. ඔන්න මාක් කරගන්නවා. මාක් කළා දැන් අපි මේකේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම කිසියම් තැනක ලකුණු කරගන්නවා. හරි මේ ස්කන්ධ හතරක් තියෙනවානේ. මේ ස්කන්ධ හතරේ අපි හිතමුකෝ මේ වගේ තැනක T කියලා හිතමුනේ. ගුරුත්ව කේන්ද්‍රය. එතන මෙතනින් තමයි මුළු ස්කන්ධය අපි නිකන් පද්ධතිය m කියලා ගත්තොත් නේ. ඒතර m කියන්නේ මොකද්ද? හරි. m1 ධන, m2 ධන, m3 ධන, m4 නේ. නැත්නම් බර ලිව්වොත් mg සමානයි m1g ධන, m2g ධන, m3g ධන, m4g. ඔන්න ඔතන තමයි මුළු බර මෙතනින් තමයි ක්‍රියාත්මක වෙන්නේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. ඒ ගුරුත්ව කේන්ද්‍රෙට x කණ්ඩාංකේ y කණ්ඩාංකෙත් මාක් කරගන්න. නේ? ගුරුත්ව කේන්ද්‍රයට අපි මෙතන ගත්තොත් y මේ ඉඳන් x. හරි මෙන්න ගුරුත්ව කේන්ද්‍රය. ඒ කියන්නේ මුළු ස්කන්ධයේ එක රාශි වෙලා තියෙන තැන. ගුරුත්ව මුළු බර මේ ස්කන්ධ හතරේ මුළු බර ක්‍රියාත්මක වන තැන කණ්ඩාංක x, y. දැන් අපි ওই වගේ ලාක දැන් ඔක හිතන්න ඕනේ මෙහෙම තලයක් මත තියෙන්නේ. හරි. ඒතර මේ තියෙන්නේ y අක්ෂය, මේ x අක්ෂය මෙහෙම ස්කන්ධ හතරක් තියෙනවා. බරවල් 15ට. හරි. y අක්ෂය, x අක්ෂය. පැහැදිලිද? හරි මම ඉතල වෙන්නද? ඒතර මේ හිතන්න y අක්ෂය වලට පේනවද? y අක්ෂය. හරි මේක x අක්ෂය. දැන් මෙතන ස්කන්ධයක් තියෙනවා, මෙතන ස්කන්ධයක් තියෙනවා, මෙතන ස්කන්ධයක් කොහොම ස්කන්ධ තියෙනවා. මෙහෙම තමයි තියෙන්නේ. මෙහෙම පෙන්නුවට උඩින් බලන රූපෙ මෙහෙමනේ පේන්නේ. මෙයාලගේ බරවල් 15ට සිරස්ස. එතකොට දැන් ළමයි මේ ස්කන්ධ ව්‍යාප්තියෙන් දැන් අපි මෙතන y අක්ෂය වටා ඇතිවන ගූර්ණ සෙට් එකක් තියෙනවනේ. ওই ස්කන්ධ හතරෙන් y අක්ෂය වටා ඇතිවන ගූර්ණය මුළු ගූර්ණයක් තියෙනවා. වෙන වෙනම ඇතිවන ගූර්ණ වල එකතුව. සහ මේ y අක්ෂය වටා ඇතිවන ගූර්ණයක් තියෙනවා, x අක්ෂය වටා ඇතිවන ගූර්ණයකුත් තියෙනවා. දැන් අපි මෙතන ළමයි ගූර්ණ පිළිබඳ මූල ධර්ම දානවා මෙහෙම. අපි ඉස්සෙල්ලා හිතමු y අක්ෂය වටා ගත්තොත් y අක්ෂය වටා. හරි. එතකොට මේ පැත්තට කරවන්න හදනවා, මේ ස්කන්ධ වලින් මේ පැත්තට කරවන්න හදනවා. මේ තියෙන ගුරුත්ව කේන්ද්‍රය මුළු ස්කන්ධේ ක්‍රියාත්මක වන තැන. දැන් මෙතන අපිට පුළුවන් නේද ළමයි මේ බල මෙන්න මේ ස්කන්ධ හතරේ මුළු බර තියෙනවානේ. මුළු බරින් y අක්ෂය වටා ඇතිවන ගූර්ණ තියෙනවානේ. ඒක සමාන කරන්න පුළුවන් එක් එක් බල මගින් එක් එක් බරවල් මගින් y අක්ෂය වටා ඇතිවන ගූර්ණය. ගූර්ණ පිළිබඳ මුල් ධර්මය. ඉතින් ළමයි මේ ස්කන්ධවල බරවල් හතරේ සම්ප්‍රයුක්ත බරින් මෙතනින් ක්‍රියාත්මක වෙන්නේ. මේ සම්ප්‍රයුක්ත බරින් මම කියන්නේ y අක්ෂය වටා අපි දැන් මේ පැත්තට කරකවන්න හදන ඒවා ගන්න කියලා ගත්තොත් මේ පැත්තේ වල නෑ. හරි මේ පැත්තේ ඒවා ලියමු ඉස්සෙල්ලා. මේ මුළු බරින් mg වතාවක් y අක්ෂයෙන් ලම්බ දුර x. මෙන්න මේ ස්කන්ධ ව්‍යාප්තියේ මුළු බරින් y අක්ෂය වටා ඇතිවන ගූර්ණය සමාන කරන්න එක් එක් ස්කන්ධ මගින් දැන් m2 ගෙන් එන ගූර්ණය හරි නැත්නම් m2g නේ m2g වතාවක් ලම්බ දුර x2 තේරෙනවද? ඊට පස්සේ m4g ගෙන් එන ගූර්ණයත් ඒ පැත්තට කරකවන්න ගන්න y අක්ෂය. m4g වතාවක් දුර x4. මේ දෙන්නගෙන් මෙහාට කරකවන්න හදන්නේ නෙමෙයි දැන්. ඔය පහළ දිගන්න ඕනේ එහෙම. මෙහෙමද තියෙන්නේ. මේ දෙන්නගෙන් කරකවන්න හදන්නේ මෙහාට. මේ දෙන්නගෙන් කරකවන්න හදන්නේ මෙහාට. අනිත් පැත්තට. ඒ වගේ නේද ඒකට. නේ m1g වතාවක් ලම්බ දුර x1. මෙතනත් අනිත් පැත්තට ඉන්න ඍණ m3g වතාවක් ලම්බ දුර x3. දැන් අපි ගානේ m1 m2 m4 ඒවා දන්නවනේ. කැපිටල් m කියන අර තුනේ අර හතර එකතු වෙන ස්කන්ධ වල g කැපිටල් යනවා. g වැඩකුත් නැහැ කැපිටල් යනවා. දැන් x1 මේ කණ්ඩායමකත් අපි දන්නවනේ. x1 x2 x3 x4 දන්නවා. එහෙනම් මොකක් කියුවේ හැකිද? x විතරයි නෝදන්නා පාදී. ඔය වගේ ළමයි y x අක්ෂය වටා ගූර්ණ ගන්නවා. x අක්ෂය වටා අපි දැන් මේ පැත්තට එන ගූර්ණ 10 කියලා හිතමු මේ පැත්ත ස්කන්ධ වලින්. හරි ඒතකොට මට කියන්නේ mg කියන්නේ සම්ප්‍රයුක්ත බරනේ. සම්ප්‍රයුක්ත මේ ස්කන්ධ හතරේ සම්ප්‍රයුක්ත බරෙන් මේ පැත්තට ඇති කරන ගූර්ණේ නේ x අක්ෂය වටා ලම්බ දුර y. සමානයි. ඒතකොට මේ පැත්තට ගූර්ණ ගන්න. හරි ඒතකොට m 1g වතාවක් මේ පැත්තට හින්දා එතන ධන ඉන්නේ. මෙයාලුත් වෙනවනේ. මේ පැත්තට හින්දා m2g වතාවක් y2. මේ පැත්තනේ දැන් මෙතන වෙන්නේ මෙහාටයි මෙහාටනේ. x අක්ෂය වටා. මෙහාට කරකවන්න හදනවා දාන මෙහාට කරකවන්න හදනවා ඍණ. හරි අර සම්ප්‍රයුක්ත බලයෙන් ඇතිවන ගූර්ණ සමානයි. එක් එක් බල වලින් ඇතිවන ගූර්ණ වල
එකතුවටනේ. මේ පැත්තට ඇති කරන පූර්ණ ගත්තොත් හරි මොනවද එන්නේ ඍණ හරි මෙතනින් එනවා m3g වතාවක් x අක්ෂිය ඉඳන් ලම්බ දුර y3 මෙතන m4g වතාවක් හරි x අක්ෂිය ඉඳන් ලම්බ දුර මොකක්ද එන්නේ හරි y4 ඒ උතරත් ළමයි අපි අර m1 m2 m3 ඒවා අපිට ගන්න දෙනවා කියන්නේ මේ y1 y2 y3 y4 කියන ගන්න දෙනවා හරි ඉතින් මෙතනින් mg කියන්නේ මුළු වරනේ අර හතර එකතු වුනේ y එව්වේ පැහැදිලිද ඉතින් ඔය වගේ ගණන් ළමයි අපිට ඇවිල්ලා තියෙන අවස්ථා තියෙනවා හරි දැන් එක උදාහරණයක් මේකේ බලන්න ප්‍රශ්නාංක 7 කිලෝග්‍රෑම් 2 කිලෝග්‍රෑම් 3 කිලෝග්‍රෑම් 5 ස්කන්ධ 3ක් ඇති ස්කන්ධ ව්‍යාප්තියක් මේ රූපේ අපිට දීලා තියෙනවා खंडांगाक्ष पद्धतिයක් අනුගතයෙන්. ඒක තමයි බහුවර්ණ වලට එනවා. හරි. මේ විදිහට खंडांग තලයේ සුගෙන් අපිට ස්කන්ධ දීලා තියෙනවා. තුනයි මේකේ ලේසි. ස්කන්ධ තුනෙන් දී. හරි. විසිරියේදී ස්කන්ධ දැන් දෙන්න අරන් හොයන්නට මේකමයි ලේසි. හරිද? කිලෝග්‍රෑම් දෙකේ ස්කන්ධේ තියෙන खंडांग ඍණ 2.3 නේ. හරි ඍණ 2.3. खंडांग මේ මෙන්න මෙතන දිනවා කිලෝග්‍රෑම් කීයද? දෙක ස්කන්ධය. අනිත් කිලෝග්‍රෑම් 3 ස්කන්ධ තියෙන්නේ ඍණ 3.4. මෙන්න මෙතන තියෙන්නේ. මෙතන කිලෝග්‍රෑම් 4ක ස්කන්ධය තියෙනවා. මෙතන කිලෝග්‍රෑම් 2කේ ස්කන්ධය තියෙනවානේ. මෙතන 3යිනේ. කිලෝග්‍රෑම් 3යි මේක 2යි. තව ස්කන්ධයක් තියෙනවා කොහෙද? ඍණ 1 මෙතන මේ 3 ඍණ 1. ඍණ 1 මෙතන 3නේ. මෙන්න මේ වගේ තැනක තව ස්කන්ධයක් තියලා තියෙනවා. किलोग्राम කීයද 5. ඉතින් අපෙන් අහනවා ළමයි මෙන්න මේ ස්කන්ධ තුනේ ගුරුත්ව කේන්ද්‍රය පිළිම අපි කිසියම් තැනකින් මාක් කරගමු. හරි කොහෙන් හරි මාක් කරගන්න නිකන් මේ පැත්තට වැඩි හින්දා ඕන මේ මාක් කරගන්න පුළුවන්. මෙතන තමයි අපි ගන්න නිකන් කොහෙ හරි මෙහෙ ගත්තත් කමක් නැහැ. ඍණ උත්තරයක් આવත් අනිත් පැත්තට ගිහලා ගන්න අන්තිමට. හරි මේක අපි ගමු මුළු ස්කන්ධේ එන්නේ කීයද 5යි 3යි 2යි 10යි නේ. හරි ඒතර එතෙන්ද තියෙන x ඛණ්ඩාංකේ x y ඛණ්ඩාංකේ y. ඔන්න ඔය දෙක හොයන්න ඕනේ. හරිද අපි ඉස්සෙල්ලාම ළමයි y අක්ෂය වටා ගමු පූර්ණ. y අක්ෂය වටා හරි මේ පැත්තට මම දැන් ඇති කරලා තියෙන පූර්ණේ සම්ප්‍රයුක්තයෙන් නේද? මොකක්ද එන්නේ? හරි ස්කන්ධ උරුත් මේ බරවල් දාලා ලියන්නත් පුළුවන්. mg වතාවක් ලම්බ දුර x. සමාන කරන්න එක් එක් බලමකින් මේ පැත්තට ඇති කරන පූර්ණ y අක්ෂය වටා. කිලෝග්‍රෑම් 3 එන්නේ මොකද්ද? 3 වරක් මෙන්න මේ පරතරයේ කීයද ඒකක 3යි ඈ. ආයි මේ දෙකෙන් එනවා ඒක මෙතනට 2යි නේ. හරි දෙවරක් 2. ඊට මේ පැත්තට ඇති වෙන ගුණනේ මේකෙන් 5 වරක් ඒක ඍණ දාන්න 5 වරක් අනිත් පැත්තට 3යි. මේ ලම්බ දුර මේ අක්ෂියෙන් ගන්නෑ මෙයාට 3යි මේකට 2යි මේකට 3යි. හරි ඔතෙන් දැන් ඔයගලන්ට m කියන්නේ කීයද? හරි මෙතන ඇතන g දාන්න ඕනේ නැහැ. g කැපිලා යනවනේ. m කියන්නේ 10යි මුළු ස්කන්ධේ පද්ධතියේ සම්පූර්ණ ස්කන්ධේ. මෙතන 9යි මෙතන 4යි මෙතන 15යි. ඉතින් ඔයගලන්ට එනවා කීයද? 13යි ඍණ 15යි ඍණ 2යි. ඍණ 2 බෙදීම 10යි කියන්නේ කීයද? ඍණ 0.2යි. ඇත්තටම නම් දැන් ඍණ උත්තරයක් ආවනේ. ඒ කියන්නේ මේ පැත්තේ නෙමෙයි මේ පැත්තට තමයි තියෙන්නේ ගුරුත්ව කේන්ද්‍රය. මෙතන ඉඳන් 0.2යි දුරයි ඒකද. ඊට පස්සේ x අක්ෂය වටා අපි පූර්ණ ගත්තොත්. හරි මේ පැත්තට පූර්ණ ගන්න කියලා ගත්තොත් ලකුණු කරලා දෙන විදිහට හරි m ගෙන් ඇතිවන පූර්ණ m වතාවක් y නේ. x අක්ෂය වටානේ. සමානයි ඒ පැත්තට එන පූර්ණ අනිත් ස්කන්ධ වලින් තරනේ 3 වරක් මේ උස 4යි. ධන හරි දෙවරක් මේ උස 3යි. දැන් ප්‍රතිවිරුද්ධ වෙන පූර්ණේ මෙයා මේ පැත්තට ඉඳලා හරිද 5 වරක් මෙන්න මේ උස 1යි නේ. ඒක රින 5 වරක් 1. ඔන්නම දාන්න පුළුවන්. m කියන්නේ 10යි 10 වරක් y සමානයි මෙතන 12යි 4යි මෙතන 5යි. මෙතන එනවා 11ට 10ක් කියලා එනවා. ඒ කියන්නේ කීයද 1.1යි නේ. හරි. එතකොට ඇත්තටම දැන් මෙහෙම ලකුණු කරගත්තද හරියටම ගත්තොත් x අක්ෂිය ඉඳන් ඒකට 1.1ක් දුරින් සහ y අක්ෂිය ඉඳන් ඍණ උත්තරයක් නෑ මෙහාට x. නම් මේ පැත්තට 0.2ක් ගන්න. මේ පැත්තට 0.2යි මෙහාට 1.1ක් දුරින්. මෙන්න මෙතන තමයි දැන් පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. පැහැදිලිද? පද්ධතියේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ එතන. ඉතින් ඔය වගේ අර බහුවර්ණ වලට එනවා ඉතින්. ඛණ්ඩාංක අනුපාතයෙන් අපිට විසිරී ඇති ස්කන්ධ ව්‍යාප්තියේ ගුරුත්ව කේන්ද්‍රය වෙන්නේ. හොඳයි. තව පොඩි කොටසක් අපිට තියෙනවා. අපි ඒකත් හදලා පාඩම සම්පූර්ණ කරමු. මේ කලින් ගානේ මෙතන තමයි මේ අපිට ඉන්නේ දෙවරක් 3 නේද? දෙවරක් 3 මෙතන ඉන්නේ. හරි. දෙවරක් 3යි. ඒතකොට මෙතන 6ක් එන්නේ. හරි මෙතන ඒතකොට කීයද එන්නේ? 12යි 18යි 3ක්. 5කට උනාම 13යි. 1.3ක් ඉන්නේ. හරි.
ඊට ප්‍රශ්නාංක 4 ළමයි L අකුරක් තියෙන්නේ. L හැදිති ආස්තරයක් තහඩුවක් තියෙන්නේ. ඉතින් අපෙන් අහනවා මේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම. කොහේඳන්ද? හරි A සිට වල සහ AB වලින් ගන්නෙ. ඒ වගේ තමයි අහලා තියෙන්නේ. ඉතින් අපිට දැන් මෙතන වුණ අක්ෂ පද්ධතිය ඔහම ඇද ගන්න පුළුවන් නෙමෙයි. හරි. මම මෙතන ගන්නවා මෙහෙම. දැන් මේ පැත්තට ගන්නවා x අක්ෂය. මෙන්න x අක්ෂය. අපි මේ පැත්තට ගමු y අක්ෂය. එහෙම උලන්නේ. මේ පැත්තට ගන්නවා y අක්ෂය. ඕන පැත්තකට දා ගන්න පුළුවන්. හරි. එතන මෙතන මූල ලක්ෂණය හිතන්න ඕනේ. හරි. මේක 24යි 4යි කොහොමදී? දැන් මම මේක හැබැයි කොටස් දෙකකට වෙන් කර ගන්නවා. L අකුර. ස්කන්ධ දෙකකට අපි මේක මෙහෙම වෙන් කරගත්තොත් හරි. එහෙම වෙන් කරගන්නත් පුළුවන් නැත්නම් මෙහෙම වෙන් කරගන්නත් පුළුවන්. කැමති විදියකට. හරි වෙන් කරගන්න. මෙහෙම වෙන් කරගන්නම්කෝ. මේ කෑල්ලේ ස්කන්ධෙට දාන්නේ 24 වරක් 4. මේ කෑල්ලේ ස්කන්ධ කියන්නේ නැදන තියෙන්නේ. ඒ කියන්නේ සෙන්ටිමීටර 12යි මෙතනින් සෙන්ටිමීටර 2යි. සෙන්ටිමීටර 2යි සෙන්ටිමීටර 12යි නේ. හරි මෙතන පරතරයක් සෙන්ටිමීටර 4ක් කියලා දාන්නවා. මේක ස්කන්ධෙට දාන්නේ වර්ගඵලයේ මේක 24 වරක් 4. ආයි මේක එයාගේ ස්කන්ධය එයාගේ හැරි මැද නේ. එයාගේ හැරි මැද ගත්තොත් මෙතන ඉඳන් කීයද කොහොමද සෙන්ටිමීටර 4ක් ඉඳන් මේක 2යි නේ. මෙතන ඉඳන් කීයද? එතන මේ කෑල්ලක දිග කීයද අපි මෙතන දීලා තියෙන ගානේ? මෙතන දිග ගන්න 24 කියලා ගමුනේ. හරි. එතන වෙනම දිගක් දාලා නැහැ. දැන් 16 බලන්න එතන ඉන්නේ. අපි දාමු කීයද? ඒක 16 කියලා ගන්නකො මෙන්න මේක මම හිතනවා. අගේ හරියටම දාලා නැහැ. සෙන්ටිමීටර 16. හරි. ඒක 16ක් වුණා තමයි මේක 4යිනේ. මේ ගෑල් 4ක් වුණා මේක 8යිනේ. 8ේ මැදනේ තියෙන්නේ. මේක 8යි කියන්නේ 8ේ මැද 4යි. 4යි මෙතන එතකොට කීයද? මෙතන ඉඳන් මෙතනට කීයද ගන්න වෙන්නේ? හා සෙන්ටිමීටර 8යිනේ. සෙන්ටිමීටර 8ක් එන්නේ. 4යි 8යි. නේ 4යි 16 4ක් කියහම 12යි. 6ක් එන්නේ මෙතන. 6යි 12යි 4යි 16. ඔව්. ඉතින් මෙතන 6යි මේක 4යි 10යි නේ. මෙතන ඉඳන් මෙතනට සෙන්ටිමීටර 10යි. 10යි 6යි 16යි. හරි. දැන් මේ කෑල්ලේ ස්කන්ධ කේන්ද්‍රය ගුරුත්ව කේන්ද්‍රය මෙතන. මේ කෑල්ලේ ස්කන්ධ කේන්ද්‍රය නැත්නම් ගුරුත්ව කේන්ද්‍රය මෙතන. මේකේ ස්කන්ධ කේන්ද්‍රය M2 නම් කී දෙන්නේ? 4 වරක් 12 නේ. මේක 12යි. 4 වරක් 12 කියන්නේ ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. වර්ගඵලය තමයි දාන්නේ ස්කන්ධ වෙනකොට. හරි. දැන් අපි මේකේ මාක් කරගමු මෙන්න මේ වගේ තැනක තමයි මොකක්ද තියෙන්නේ. මේ පද්ධතියේ මුළු ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ එතන. එහෙම මාක් කරගන්න. හරි. මුළු ගුරුත්ව කේන්ද්‍රය මෙතන G. අපි ඔන්න උතනට හොයන්න ඕනේ නේ x කණ්ඩාංගය කීයද y කණ්ඩාංගය කීයද? x කණ්ඩාංගය y කණ්ඩාංගය. එතකොට අපි කරන්නේ අර මේ විසිරියේදී අංශු ව්‍යාප්තියක් වගේ හිතලා කණ්ඩාංග අක්ෂ පද්ධතියක් අනුබද්ධිය මම x අක්ෂය වටා ගූර්ණ ගන්නවා දැන්. x අක්ෂය වටා මේ පැත්තට ගූර්ණ දාන්න අනිත් පැත්තට ගූර්ණ රින. දැන් මම මෙතන අපි දන්නවනේ දැන් සම්ප්‍රයුක්ත ස්කන්ධය කියන්නේ මෙතන 12 වරක් 4 නම් 48යි. හරි මේ කැලේ වර්ගඵලය. හරි මේ කැලේ වර්ගඵලයේ 24 වරක් 4 කීයද? 48යි 96යි නේ. මේකේ එන්නේ 96යි. ඒක මුළු ස්කන්ධය කීයද? 96යි 24යි 96යි 24යි මේ 48යි 96යි 48යි. හරි 96යි 48යි එතන එනවා 4යි එකක් ඉතුරුයි 140තරද දෙන්නේ 140තරක් එනවානේ. හරි 14යි එකක් ඉතුරුයි 144යි මුළු ස්කන්ධේ. එතන මෙතන තමයි ළමයි ස්කන්ධ කේන්ද්‍රේ ගුරුත්ව කේන්ද්‍රේ මෙතන කියලා හිතලා අපි මුළු ස්කන්ධ දානවා 144. දැන් මම කියන්නේ මුළු ස්කන්ධයෙන් කියන්නේ මම මුළු බර දාන්න ඕනේ ස්කන්ධ දෙන්නත් ඇති. G කියලා යන හින්දා. දැන් ගුරුත්ව පිළිබඳ මූල ධර්ම දාන්න x අක්ෂය වටා මේ මුළු මේ සම්ප්‍රයුක්තයෙන් 144න් ඇති වෙන ගුණය. හරි. දැන් මෙතන උස මේක x නේද? මේක y එන්න ඕනේ. මේ ඉඳන් x නේද? හරි y අක්ෂය නම් තියෙන දුර x අක්ෂය නම් තියෙන දුර y නේ. හරි y. සමාන කරන්න මෙන්න මෙයාගෙන් සහ මෙයාගෙන්. දැන් මෙතන ස්කන්ධ දෙකක් නේ තියෙන්නේ. වෙන වෙනම ගත්තොත් මේ කැලේ මේ ස්කන්ධ මේ කැලේ මෙතන. මේක ස්කන්ධෙ කීයද? 96යි නේ. 96 වරක් මෙතන ඉඳන් දුර කීයද? 2යි නේ. දාන්න මෙයාගේ 48යි. මෙතන ඉඳන් දුර කීයද? 10යි නේ. 48 වරක් 10යි. ඔතනින් ළමයි y කිව්වේ. ඊට පස්සේ y අක්ෂය වටා මේ ගූර්ණ අරගෙන මේ අපි x අක්ෂය වටා අරගෙන y අක්ෂය වටා ගූර්ණ ගත්තොත් මෙන්න. y අක්ෂය වටා අපි දැන් මේ පැත්තට මේ සම්ප්‍රයුක්තය 144න් ඇති වෙන ගූර්ණය y අක්ෂය නම් දුර x නේ. සම්ප්‍රයුක්ත බලේ බර දාන්න ඕන ස්කන්ධ දෙකක්වත් ඇති. ඊට පස්සේ මේ ස්කන්ධයට
මෙතන ඉඳන් තියෙන දුර සෙන්ටිමීටර 12යි නේ 12යි. හරි එතන එන්නේ 96 වරක් 12. ධන හරි මේකට තියෙන දුර 2යි ස්කන්ධ කීයද 48යි නේ 48 වරක් 2. ඔය වගේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. පැහැදිලිද? උතරින් x කන්දාන්නේ ඒ කියන්නේ මේ එල්ලාපුරේ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම. හරි. එහෙම නැත්නම් ඉතින් ඕගොල්ලන්ට තව වැඩක් අපි සාමාන්‍යයෙන් දැන් මේ කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන කියලා දන්නවනේ. මේ කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රය මෙතනනේ. මේ දෙකේ ආගම. නැත්නම් මේ දෙකේ ආගමොත් ඒ ඕකේ තමයි ඕක තියෙන්නේ තමයි. හරි මේ කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන මේ කෑල්ලේ ගුරුත්ව කේන්ද්‍රය මෙතන. හරි. ඔය දෙකේ ආකරාම ඔය ආකරන රේඛාවේ තමයි මේ ලක්ෂ්‍ය එන්නේ ළමයි අතරම. කොහොම හිතුවත් එකයි ඈ. මේ දෙක මේ ස්කන්ධ දෙකේ ගුරුත්ව කේන්ද්‍රය මේ දෙකේ ආගමන රේඛාවේ තියෙන්නේ. වඩාත් ස්කන්ධ වැඩි පැත්තට ආසන්න. ඔන්න කාට හරි මේ දුර හොයලා පයිති රස්කෝණේ දාලා මේ ත්‍රිකෝණික කෝණේ හරි මේ ත්‍රිකෝණික කෝණේ කාට හරි මේ දිග හොයලා මේ ස්කන්ධ දෙක අතර අනුපාතය බෙදුව හැකියි. 96යි කියද? මෙතන ආවේ 100 නෙමෙයි 48යි 96යි. ඔය දෙක අතර අනුපාතය මේක බෙදලා මේ දුර මෙතන හොයා ගන්න පුළුවන් ස්කන්ධ කේන්ද්‍ර පිහිටීම. එහෙම හැදුවත් එකයි අර ඛණ්ඩාංක අක්ෂ පද්ධතියක් ඇතුළෙන් හැදුවත් එකයි. කොහොම හැදුවත් ළමයි එකම උත්තරේ එන්නේ. හොඳයි යෝගියෝ ගණන් ටික හදන්න. ඊට පස්සේ මේකට සමතුලිතතාවයේ අවස්ථා කියන එකක් තියෙනවා සාමාන්‍යයෙන් බහුවර්ණ වලට එනවා. හරි මම දැන් මෙතන ගණන් හදන ගමන් මෙතනින් නවත්තනවා. ටියුට් එකේ නෝට් එකේ ගණන් ඔයගොල්ලෝ දාලා තියෙනවා පුළුවන් තරමක් හදන්න. මේවා බහුවර්ණ වලට තමයි ළමයි A level paper එකේ එන්නේ. මේ සමතුලිතතාවයේ අවස්ථා දැන් එක සමතුලිත අවස්ථා තියෙනවා. හරි අපි දැන් ගත්තොත් ඉතින් මේ වගේ පුස්තයක් මත මම බෝලයක් තියලා බලනවා. හරි කිසියම් බෝලයක් හිතන්න මේ A කියන ලක්ෂ්‍ය බෝලයක් තියෙනවා. වස්තුවක්. හරිද මේ B කියන ලක්ෂ්‍යේ බෝලයක් තියෙනවා. මෙතන C කියන ලක්ෂ්‍යේ බෝලයක් තියෙනවා. ළමයි මේ සමතුලිතතාවයේ ඉන වස්තුවක් දැන් සමතුලිතව තියෙනවානේ. හරි. අපි දැන් මෙච්චරලා කතා කරන්නේ වස්තුවක් සමතුලිතව තියෙන අවස්ථා තියෙනවා. ගොඩක් වස්තු සමතුලිතව තියෙනවා. ඒ සමතුලිතතාවයේ තියෙන වස්තුවක් ඉන්න සමතුලිත අවස්ථාවක් තියෙනවා. අවස්ථාව. නේ? සමතුලිතතාවයේ එක එක විවිධ මේ ස්වභාවයන් තියෙනවා. හරි. සමතුලිතතාවයේ ඉන්න වස්තුවක් එයා ඉන්නේ මොන සමතුලිතතාවයකද මොන ස්වභාවයක් සහිත සමතුලිතතාවයකද ඉන්නේ. ඒක එක අවස්ථාවක් තමයි ළමයි මේ ස්ථායි සමතුලිතතාවය. තව එකක් තියෙනවා අස්ථායි සමතුලිතතාවය. අනිත් එක තමයි උදාසීන සමතුලිතතාවය. ඒ තමයි ස්ථායි සමතුලිතතාවය කියලා කියන්නේ අපි සමතුලිතව තියෙන වස්තුවකට පොඩි විස්ථාපනයක් දෙනවා. පොඩි තල්ලුවක්. තල්ලුවක් දුන්නාම ළමයි එයා එතෙන්ටම ඇවිල්ලා එම පිහිටුමේම නැවත සමතුලිත වුණොත් අපි එයා කියනවා මොකද්ද? ස්ථායි සමතුලිතතාවයේ ඉන්න වස්තුවක් කියලා. දැන් උදාහරණයක් මේ බෝලට මම පොඩි තල්ලුවක් දුන්නොත් චුට්ටක් මෙහා මෙහාට කැඩිලා ගිහිල්ලා ආයි මෙතෙන්ටම එනවනේ. හරි? ඔතනටම ඇවිල්ලා සමතුලිත වෙනවා. ඒ කියන්නේ එයා සමතුලිතව ඉන්න පිහිටීම වෙනස් කරගන්නේ නැහැ පොඩි තල්ලුවක් දුන්නාට. මේ චුට්ටක් තල්ලුවක් දුන්නා මෙහාට කැඩිලා ආයි මෙතෙන්ටම ගිහිල්ලා සමතුලිත වෙනවා. එහෙනම් මෙයා ඉන්නේ ස්ථායි සමතුලිතතාවයේ. මේ ඉන්නේ ස්ථායි සමතුලිතතාවයේ ඉන්න වස්තුවක්. මේ බෝලට මම තල්ලුවක් දුන්නොත් මොකද වෙන්නේ? දුන්න ගමන් මෙයා පෙරලා යනවා. නේ? එන මෙතනින් සමතුලිතතාවයේ බිඳ වැටලා යනවා. ඒක මෙයා දැන් සමතුලිතව හිටියට අස්ථායි ස්වභාවයෙන් ඉන්නේ. එහෙනම් මේකට කියනවා තමයි අස්ථායි සමතුලිතතාවයේ ඉන්න වස්තුවක්. දැන් සමතුලිතව ඉන්නවා. හැබැයි තල්ලුවක් දුන්න ගමන් යනවා යන්නේ. එතන සමතුලිත වෙන්නේ නැහැ. මෙතන ඉන්න වස්තුව දැන් මේක තිරස්නේ. මෙයාට පොඩි තල්ලුවක් දුන්නොත් මෙයා කොහොම ගිහිල්ලා ආවි වෙන තැනක සමතුලිත වෙනවා. වෙන තැනක සමතුලිත වෙනවා. දැන් මෙයාට තල්ලුවක් දුන්නොත් මොකද වෙන්නේ? තල්ලුවක් දුන්න ගමන් මෙයා ඔහොම යනවා. යන්න ගන්නවා. එයා සමතුලිත වෙන්නේ නැහැ. හරිද? මෙයාට තල්ලුවක් දුන්නොත් මෙයා ආයි චුට්ටක් පැද්දලා ගිහිල්ලා මෙතෙන් තමයි සමතුලිත වෙනවා. ස්ථායි. මේක අස්ථායි. සමතුලිතතාවය විදියට දැන් අස්ථායි. මෙයාට පොඩි සමතුලිතතාවය මෙයාට පොඩි තල්ලුවක් දුන්නා මෙයා පොඩ්ඩක් කොහොම ගිහිල්ලා වෙන තැනක ආයි සමතුලිත වෙනවා. ඒකට අපි කියනවා උදාසීන සමතුලිතතාවය කියලා. උදාසීන. හරි. දැන් ඔය වගේ තව උදාහරණයක් හිතන්න දැන් මේ වගේ කේතුවක්. කේතුවක් අරගෙන කේතුව මෙහෙම තියනවා මේ පොළොව මත. හරි. ඊට පස්සේ මේක මෙහෙම පෙරලලා තියෙනවා. නේ? හරි. ඊට පස්සේ අපි මෙහෙම තියන් ඉන්නවා. දැන් සමතුලිතව දීලා තියෙනවා කියලා හිතන්න කොහොමද? හරි. මෙයා සමතුලිතයි මෙයාත් සමතුලිතයි අරයා සමතුලිතව ඉන්නවා. දැන් මෙයාට අපි පොඩි තල්ලුවක් දුන්නොත් මොකද වෙන්නේ මෙහෙම? චුට්ටක් මෙයා පැද්දිලා ආයි කොහොම වෙයිලා සමතුලිත වෙනවා. මෙයාට පොඩි තල්ලුවක් දුන්නොත් මෙයා මේ පොළොව දිගේ ඔහම රෝල් එකලා ගිහිල්ලා ආයි වෙන තැනක සමතුලිත වෙනවා. අරකට මේකට තල්ලුවක් දුන්නොත් මෙයා මේක පහළට වැටෙනවා. සමතුලිතතාවය බිඳලා යනවා. හරි. ඒ අනුව මෙයා ස්ථායි, මෙයා උදාසීනයි, මෙයා අස්ථායි සමතුලිතතාවය ඉන්නේ. ඔය වගේ තමයි අපිට මේ සමතුලිතතා අවස්ථාවක් තියෙනවා. නිකන් බහුවර්ණ වලට එහෙම આવොත් එහෙම අහලා නැහැ.
හරි චුට්ටක් එක මතක තියාගන්න සමතුලිතතාවයේ ස්වභාවය. ඒ වස්තු සමතුලිතව ඉද්දී එයා ඉන්න ස්වභාවය තියෙනවා. මොන වගේ සමතුලිතතාවයද ඉන්නේ. හරි. ඒවත් එක හදපු එක සෙල්ලම් බඩු ඒවත් තියෙනවා. හරි. ඒක වාහන වල ඉස්සරහට තියෙන එක බල්ලෙක් ඉන්නවා. ඔලු පැද්දිනේ. හරි තව මල් ගස් වගේ වාහන වල ඉස්සරහට තියලා තියෙන්නේ. හරි සමහරවල්ලාට පොඩි සෙල්ලම් භාණ්ඩ ඕකෙන් හදනවා. හරි ඒක ගුරුත්ව කේන්ද්‍රයත් එක්ක සම්බන්ධ කරලා හරි එක භාණ්ඩ නිෂ්පාදනය කරනවා. අපිට මේවා ඉස්සරහට තියෙනවා ඉගෙන ගන්න සමතුලිත අවස්ථා යාන්ත්‍රික විද්‍යාවේ අන්තිම හරියට තියෙනවා මේ ද්‍රවමානි ද්‍රවවල ගණන් තමයි මේවා. හරි ස්ථායි සමතුලිතතාවය අස්ථායි එක ඒවා තියෙනවා ඉතින්. හරි ඒවත් වැදගත්. දැන් ගුරුත්ව කේන්ද්‍රය හැම වැදගත්. මම ටියුට් එක කියවන්නේ රේසින් කාර් නිර්මාණය කරද්දී රේසින් කාර්යය නිෂ්පාදනය කරද්දී පුළුවන් තරම් ගුරුත්ව කේන්ද්‍රය පහළට ගන්නවා. නැත්නම් වංගුව ගැන හයියෙන් යද්දි මොකද වෙන්නේ? පෙරලෙන්න ගන්නවන්නේ. සමතුලිතතාව විද වැටෙන්නත් පුළුවන් ලිස්සලා ගිහිල්ලා, පෙරලලා ගිහිල්ලා. ඒ වගේ එක සිද්ධි තියෙනවා. ගණන් හදද්දී සමහරව සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් ඔය සමහර තට්ටු දෙකේ බස් වල යද්දි උඩ තට්ටුවේ මිනිස්සුන්ට හිටගෙන යන්න දෙන්නේ නැහැ. නේ? සාමාන්‍ය මේ බස් වල නම් මේ හිටගෙන යනවා. නෝමල් බස් වල තට්ටු දෙකේ බස් වල යද්දි ඔයගොල්ලෝ ගිහිල්ලා තියෙනවද දන්නේ නැහැ. උඩ තට්ටුවේ හිටගෙන යන්න දෙන්නේ නැත්නම් ගුරුත්ව කේන්ද්‍රය ගොඩක් ස්කන්ධ ව්‍යාප්තිය උඩට ගියොත් එහෙමනේ. උඩ තට්ටුවේ කට්ටියම ෆුල් ලෝඩ් ගහලා ගියොත් මොකද වෙන්නේ? වංගුවක මේ වාහනේ බස් එක යද්දි එකපාරට පෙරලෙන්න බලනවා. අර ගුරුත්ව කේන්ද්‍රය ගොඩක් උඩට ගියාම අස්ථායි. වංගුවක යද්දි පෙරලෙන්න ගන්නවා. සමහර රේසින් කාර් එහෙම පෙරලෙන අවස්ථා තියෙනවා. ඒ වගේම වැදගත් ඈ ගුරුත්ව කේන්ද්‍රයේ පිහිටීම. හරිද? ගුරුත්ව කේන්ද්‍රය කියන එක වැදගත් වස්තුවක. හරි. නැත්තම් පෙරලෙන්න පුළුවන් නේ. ඒ කියන්නේ වස්තුවක් සමතුලිතව ඉන්න වස්තුවක් පෙරලීමෙන් සමතුලිතතාවය පිළ වැටෙන්න පුළුවන්. ලිස්සලා යන්න පුළුවන්. රේසින් කාර් එහෙම යද්දි ලිස්සලා යනවා සමහරවල්ලා නේ. ඒ එහෙම වැදගත් ඈ. හොඳයි එහෙනම් අපි ඊට පස්සේ කතා කරන්නේ කාර්ය ශක්තිය සහ ක්ෂමතාවයත් එක්ක දැනට මේ ටික ඔයගොල්ලෝ බලන්න ගණන් ටික හදන්න. දැන් මෙතනින් ළමයි අපේ ඉවර වෙනවා මොනවද? එක කොටසක් බල ගුරුත්ව බල සමතුලිතතා ගුරුත්ව කේන්ද්‍ර කොටස ඉවරයි. ටියුට් වල ගණන් හදන්න තව අමතර කවුරු නෝට් එකේ දාලා තියෙනවා. ඒවා කියවන්න. මේවල යෙදීම් ගොඩක් ඒවා තියෙනවා. ගුරුත්ව කේන්ද්‍රත් එක්ක වැදගත් සමහර සෙල්ලම් භාණ්ඩනේ සමහර ප්‍රායෝගික අවස්ථාවල ගොඩක් මේවා යෙදෙනවා. ඒ ටික වැදගත්. හරි එහෙනම් හොඳයි වැඩ කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. We'll go through the wastelands, through the highways, and on we'll go. Finding life along the way.